ඒකට අපි දසමාරයෝ ගැන සාකච්ඡා කරමු කියලා. ඉතින් මට එතකොට හිතුණා දැන් ඔය දසමාරයෝ ගැන සඳහන් වෙන මේ සූත්‍ර දේශනාවක්ම අරගෙන ඒක ටිකක් සාකච්ඡා කළොත් තව ටිකක් හොඳ වෙයි කියලා බුද්ධ දේශනාවක්ම අරගෙන එතකොට දැන් එක මට සූත්‍රය බලද්දි මට මතක් වුණේ දැන් අපි නිකන් සර්ච් කරලා බලද්දි දැන් ඔය දසමාරයෝ සහ මාර සංකල්පය ගැන ගොඩාක් ත්‍රිපිටකයේ තියෙනවා මේ සෑහෙන්න මේ සූත්‍ර දේශනා ගොඩක් තියෙනවා. ඒ කියන්නේ දැන් මේ මාරයා කියන අදහස එක් එක් තැන්වල එක එක විදිහට විස්තර කරලා තියෙනවා. දැන් නිකන් මම උදාහරණයක් කියන්නම්. ඒක ටිකක් අධ්‍යයනය කරන්න අවශ්‍ය නම් දැන් සංයුත්ත නිකායේ වෙනම තියෙනවා මේ මාර සංයුත්තේ කියලා දෙයක්. ඒ සංයුත්ත නිකායේ ඒ මාර සංයුත්තේ ගත්තාම ඒකේ මේ සෑහෙන්න ඔය දේවපුත්ත මාරයාගේ කතා තමයි ගොඩක් තියෙන්නේ දැන් බුදුරජාණන් වහන්සේ. ඒ කියන්නේ මේ මාර සංයුත්තේ තියෙන්නේ බුදුරජාණන් වහන්සේට ශ්‍රාවකයන්ට මේ දේවපුත්ත මාරයා ඇවිල්ලා මේ ගොඩාක් විමුක්තියට කියන්නේ ශුන්්‍යතා පටිසංයුත්ත ධර්මදේශනා වගේ කරද්දී අර මාරයා ඇවිල්ලා අවදානි බිනින්න හදපු අවස්ථා තියෙනවා. ඒ වගේ සූත්‍ර තියෙනවා මාර සංයුත්තේ සහ බුදුරජාණන් වහන්සේට පවා උන්වහන්සේගේ මේ අඩුවක් හොයනවා හැම තැනකම. ඔය මේ දේවපුත්ත මාරයාගේ ස්වභාවය උන්වහන්සේ කොහේ හරි කෙලෙසයකට අහු වෙයිද කියලා හොයනවා වගේ එහෙම අදහසක් දීපු තියෙනවා සෑහෙන සූත්‍ර ප්‍රමාණයක්. ඊට පස්සේ තව තියෙනවා ඔය මේ ඔය يعني මුගලන් හාමුදුරුවන්ගේ ශරීරයට ගියපු අවස්ථා තියෙනවා. ඊට පස්සේ තව තියෙනවා ගෝධික හාමුදුරුවෝ මැරුණාම උන්වහන්සේගේ විඥානය හොයන අවස්ථා සඳහන් වෙලා එක එක විදිහට මේ මාර සංකල්පේ තියෙනවා. ඒ ත්‍රිපිටකයේ අධ්‍යයනය කරද්දී එක එක විදිහට මේ මාර සංකල්පේ තියෙනවා. ඉතින් සමහර තැන්වල ඔය මේ දැන් අපි අද කතා කරන්නේ දසමාර සංකල්පේ දසමාර සේනාව කියන්නේ මොකද්ද කියන එකනේ. ඊට අමතරව තව තියෙනවා මේ පංචමාර කියලා කතාවකුත්. يعني පංචමාරයෝ පිළිබඳවත් සමහර සූත්‍රවල හම්බ වෙනවා අපිට මේ පංචමාර සංකල්පය කියලා එකක්. ඊට පස්සේ දැන් අපි මේ අද කතා කරන සූත්‍රයේ බුදුහාමුදුරුවෝ මේ දසමාරයෝ ගැනත් සඳහන් කරනවා. එතන මම පොඩක් පංචමාරයෝ ගැන අදහසක් කෙටියෙන් දීලා මම දසමාර සංකල්පය පොඩක් කියන්නම්. මේ පංචමාර කියලා ගන්නේ ඒ කියන්නේ පස්මරුන් කියලා ගන්නවා. එතන පහක් ගන්නවා. එතන පෙන්නනවා ඒ කියන්නේ දේවපුත්ත මාර, ස්කන්ධ මාර, ඒ කියන්නේ දේවපුත්ත මාර, මාර මාර, ස්කන්ධ මාර, මච්චු මාර, අபிසංකාර මාර කියලා. ඒ කියන්නේ දැන් ඒ සමහර තැන්වල මේ මාර කියලා අරගන්නවා මේ පංච උපාදානස්කන්ධයට. එයත් ඒ සසර ගෙනියන නිසා, සසර පවත්වන නිසා, සසර සත්වයා දුකට පත්වන ස්වභාවයෙන් යුක්ත නිසා අන්නේ ඒ අදහසින් මාර කියන අදහස මේ ඔය ස්කන්ධ වලට දාලා දිනවා. පංචස්කන්ධයටත් සමහර තැන්වල මේ ඒ කියන මාර කියන අදහස දාලා තියෙනවා. ඒ කියන්නේ ස්කන්ධ මාර කියද්දි මේ කියන්නේ සසර පවත්වන නිසා, දුකට අයිති නිසා. ඒ වගේ අර්ථයකිනුත් මේ ඒ වගේ අදහසකිනුත් ওই මාර කියන එක දාලා තියෙනවා ස්කන්ධ මාර. අபிසංස්කාර කියන්නේ මේ නිකන් කර්ම සකස් වෙන ස්වභාවය. පුඤ්ඤාභි ආනිඤ්ඤාභි කියන කර්ම සකස් වෙන ස්වභාවයටත් මාර කියන වචනේ දාලා තියෙනවා. දැන් එතකොට අර පුද්ගල ස්වරූපෙන් නෙමෙයි කතා කරන්නේ එතන. අபிසංකරණය කියන එකත් මේ මාර කියන ගණයට දාලා තියෙනවා. ඊට පස්සේ මරණය කියන එකටත් දාලා තියෙනවා. මරණය කියන එකත් තියෙන්නේ අවිද්‍යාව භූමිය ඇතුළේනේ. ඒතර මරණය කියන එකත් ඔය දාලා තියෙනවා. ඊට පස්සේ ස්කන්ධ මාර, මච්චු මාර, ඊට පස්සේ මම මොකක් හරි මිස් වුණාද එකක්. ඒ කියන්නේ ස්කන්ධ මාර තියෙනවා, අபிසංකාර මාර තියෙනවා. ඊට පස්සේ මච්චු මාර තියෙනවා. අනික මේ දේවපුත්ත. ඔව්. නෑ කියන්නේ මාර කියනවා. දේවපුත්ත මාර කියලා කියන්නේ මෙහෙමයි දැන්. ඔව් එතන සමහර තැන්වල අර මේ පුද්ගල ස්වරූපයකින් දක්වන අවස්ථා තමයි දැන් ඔය ගොඩාක් එකයි මම කර මාර සංයුත්තේ වගේ තැන්වලට සහ ඔය මුගලන් හාමුදුරන්ගේ උදරයට ගියපු කතාවේ දුසී මාරයා ඒවා නිකන් හරියට මේ
ඉස්මතු කරන්නේ ත්‍රිපිටකයේ මේ අනිත් එක තමයි මට අමතකුද ක්ලේශමාර. ක්ලේශමාර කියන එක. ඔව් ඒක තමයි ඒ ඇත්තටම අපිට ওই පංච ඕකේ ක්ලේශමාරයත් එක්ක තමයි ওই දසමාර සේනාව සම්බන්ධ කරලා තියෙන්නේ. ওই දසමාර සේනාවේ කතාව එන්නේ ක්ලේශමාරයත් එක්ක. දැන් එතකොට උතනදී මේ අර අபிසංකාර සහ මේ දේවපුත්ත මාර කියන එක දැන් මම ඕන නිකන් එකට පොඩි අදහසක් කියන්නම්. දැන් සමහර තැන් තියෙනවා දැන් බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනාවක් කරනවා මේ සංස්කාරයන්ගේ ස්වභාවයම අනිත්‍යයි. මේකේ අනාත්ම ස්වභාවයක් තියෙන. මෙතන මේ යමක් දෙයක් කියලා පණවන්න බෑ. යමක් දෙයක් කියලා පණවන්න බෑ. මේකේ අනිත්‍ය ලක්ෂණය, අනාත්ම ලක්ෂණය, දුක්ඛ ලක්ෂණය ගැන සමහරවිට බුදුරජාණන් වහන්සේ කියලා දේශනාවක් කරනවා. ඊට පස්සේ දැන් මේක එක බමුණෙක්ට මෙහෙම දේශනාවක් කරද්දී එතනදී බුදුරජාණන් වහන්සේ ඒ දේශනාව කරලා ඒ බමුණට ප්‍රඥාව නුවණ යෙදিলা එයාට ඒ ධහම අවබෝධ වෙමින් තියෙන. අවබෝධ වෙමින් ඒ නුවණ ඒ අනුව ගමන් යෙදෙද්දී එතනදී ඇවිල්ලා මේ තියෙනවා බුදුරජාණන් වහන්සේගේ වේශය අරගෙන ඇවිල්ලා කියනවා මේ මට පොඩ්ඩක් ඉස්සෙල්ලා වැරදුනා මේ සංස්කාරයන්ගේ ස්වභාවය අනිත්‍ය නෑ. මේ සංස්කාර යමක් දෙයක් කියලා මේකේ පවතිනවා. මෙන්න මේ අනිත්‍ය නෑ, නිට්ටයයි, සුඛයි, ආත්මීය වශයෙන් කතා කරනවා. හැබැයි දැන් ප්‍රශ්නේ තියෙන්නේ අර බමුණට ඒ නුවණ යෙදුණානේ. ඒ ප්‍රඥාව යෙදුණාට පස්සේ ආයේ ඒක බොරු කරන්න බෑ කාටවත් ඒ ආපු ඥානය. ඊට පස්සේ ඒ බමුණ කියනවා එම්බා මාරය කියන. ඒ මාරයාගේ ওই හැම තැනම තියෙන ලක්ෂණයක් තමයි මේ. මාරයා ගැන කියද්දී මාරයා කියලා අඳුන ගත්ත ගමන් තත්ත්වාන්තර දායන්සු. එයා තුදහම් වෙනවා. ඒ කියන්නේ දැන් ඒ අන්නේ ඒක තමයි මුළු ත්‍රිපිටකයේ හැම තැනකම තියෙන ප්‍රධාන ලක්ෂණයක් තමයි මාරයා ඒ කියන්නේ කෙලෙසේ ලෙස හඳුනගද්දී ඒකට පවතින්න බෑ. එතකොට ඒ වගේ අන්නේ වගේ එතන ඒ සමහර තැන් ඔය කස්සක සූත්‍රය එහෙම ගත්තාම මාර සංයුතිය අර බුදුරජාණන් වහන්සේ ශුන්‍යතා පරිසංයුත දේශනාවක් කරන් යද්දී ශුන්‍යතා පරිසංයුත දේශනාවක් කරද්දී අර ඇවිල්ලා ගොවියෙක්ගේ වේශයක් ඇවිල්ලා අහනවනේ මගේ හරක් දැක්කද කියලා. මගේ හරක් දැක්කද බුදුහාර අහන්නේ මාරය නුඹට කොහෙද හරක් කියලා. අර එතන කියනනේ ස්වාමීනි මේ ඇහත් මගේ රූපත් මගේ චක්කු විඤ්ඤාණත් මගේ ස්පර්ශයත් මගේ එහෙනම් ඔබ වහන්සේ කොහෙන් මෙදෙන්නද කියලා. ඉතින් ඔය එකක් හරි මගේ යමක් දෙයක් කියලා ගත්තොත් මගේ කියලා දෘෂ්ටියකට ගියොත් මම කියලා තමයි ඉතින් ඒක ඔයාට අයිති තමයි කියනවා. එහෙම දෘෂ්ටියක් නැහැ කියනවා තථාගතයන් වහන්සේට. අර ඒ වගේ තියෙනවා අර මාර සංයුත්තේ තියෙන ඒ සූත්‍රවල ඒ වගේ බුදුරජාණන් වහන්සේ අර ශුන්‍යතා පරිසංයුත දහමක් කාට හරි කියලා කට්ටිය එයාගේ හිත මේ ශුන්‍යතා දහමට නුවණ එදෙද්දි අර ඒ දේවපුත්ත මාරයෙක් විදිහට විස්තර කරනවා නිකන් ඒක මේ විනාශ කරන්න ඒක කියන්නේ ඒ ඥානය කඩන්න ඒකට උත්සාහ කරා වගේ කියන අදහස් තියෙනවා ඔය මේ දේවපුත්ත මාරයාගේ සිද්ධියේදී. හරි දැන් එතකොට දැන් අපිට දැන් මේ අද අපි සාකච්ඡා කරන්නේ දසමාර සේනාවනේ. දැන් දසමාර සේනාව කියන මාර්තුකාව වැටෙන්නේ මේ ඒකේ වැටෙන්නේ මේ ක්ලේශමාර කියන එක. දැන් එතකොට බුදුරජාණන් වහන්සේ දැන් මේ ක්ලේශමාරය පරාජය යම් දැනක කෙනෙක්ගේ ක්ලේශමාරය පරාජය කරොත් එහෙම එයාගේ පස්මරුම පරාජය කළා තමයි. ඒතර ක්ලේශමාරය කියන්නේ තමන්ගේ කෙලෙස් සහගත සිත. අවිද්‍යාව සහගත සිතට අපි කියනවා කෙලෙස් මාරය කියලා. එතකොට දැන් උතන ඔය මාර සංකල්පයේදී අපිට දැන් අද මේ කතාව කියන්නේ මම කිව්වේ මේක මේ ලොකු විෂයක්. ඒක කතා කරන එක පැතිකඩ වලින් කතා කරන්න වෙනවා. දැන් අපි දැන් මේ පොඩ්ඩක් කොටු කරගන්නවා මාර්තුකාව මේ. හරි. දැන් අපි කතා කරන්නේ මේ පස්මරුන්ගේ ක්ලේශ මාරය පිළිබඳ. හරි. ක්ලේශ මාරය ගැන කියද්දී දැන් ඒකට මට හිතුණා මම මේ සූත්‍රයක් අරගත්තා. එතකොට අපිට තව ටිකක් ඒක විස්තර කරගන්න පුළුවන් විදිහට මේක තියෙන්නේ මේ සුත්ත නිපාතේ තියෙන පදාන සූත්‍රය. එතනම සුත්ත නිපාතේ තමයි ගොඩාක් ඔය ගැඹුරු සූත්‍ර තියෙන්නේ ගොඩක් මේ සුත්ත නිපාතේ. දැන් සමහර සූත්‍ර තියෙනවා දැන් හරියට පොයින්ට් එකට ප්‍රශ්න අහන්න තේරෙන්නේ නැති හින්දා බුදුරජාණන් වහන්සේ සුත්ත නිපාතේ සූත්‍රවලදී මේ තව බුදුවරයෙක් මවනවා. නිර්මිත බුදුවරයෙක් මවලා ඒ බුදුහාමුදුරුවන්ට කියනවා ප්‍රශ්න අහන්න කියලා.
එතකොට ඒ බුදුහාඳුරෝ මවපු බුදුහාරෝ ප්‍රශ්න අහද්දී බුදුහාරෝ සභාවට උත්තර දෙනවා. අන්න ඒ වගේ ඔය මේ සුත්ත නිපාතේ තියෙන ඔය සුත්ත නිපාතේ තමයි බුදුහාඳුරෝගේ මුල් බුදු සමයේ දේශන ගොඩක් තියෙන්නේ. අනික ඔය සුත්ත නිපාතේ අර බුදුහාරගේ මුල් කාලේ බුදුහාඳුරෝයි සෝවාන් සකෘදාගාමි අනාගාමි අරහත් කියලා මේ හතරක් කඩලා නැහැ. කෙලින්ම මුනි වුණා, අවබෝධයටපත් වුණා. කෙලින්ම කියන්නේ. දේශනාව ඇහුවා, අවබෝධ වුණා. එච්චරයි. එතකොට මේ සුත්ත නිපාතේ සූත්‍රවල මේ ගොඩක් ඒකයි මම ඒක සමාල්ලාවට මේ බුදුරජාණන් වහන්සේ ජීවමානව කාලෙම මේ සුත්ත නිපාතේ කියන එක නිර්මාණය වෙලා තියෙනවා. සමහර සූත්‍ර තියෙනවා බුදුහාරෝම කියනවා සුත්ත නිපාතේ අවසන් සූත්‍ර අරහවල් සූත්‍ර දේශනාව සජ්ජායනා කරන්න කියලා. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ ජීවමාන කාලෙම මේ සූත්‍රයේ සකස් මේ සුත්ත නිපාතේ කියන එක යම් සකස් වෙච්ච ගතියක් තියෙනවා. එතකොට දැන් මේක මේ සුත්ත නිපාතේ තියෙන ත්‍රිපිටකයේ කුද්දක නිකායේ අපි මේ දවස්වල අපි ආරාමෙත් එක සජ්ජායනා කරන සූත්‍ර කුද්දක නිකාය. එතකොට දැන් මේකේ ඔය අටක වර්ගයේ පාරායන වර්ගයේ තමයි අර බුදුන් වහන්සේගේ ඉගැන්වීම අර සාරාංශෝ ගැඹුරුම දේශනා ටික තියෙන්නේ. ඉතින් එතකොට මේ දේශනාවල දැන් ඔව් පාරායන වර්ගය. ඉතින් එතකොට මේ අර ඒක මම කිය. එතකොට දැන් මම මේ අපි අද ගත්තෙත් ඒ සුත්ත නිපාතේට අයිති ප්‍රධාන සූත්‍රය. ඒකේ මේ අර බුදුරජාණන් වහන්සේ බුදු වෙන්න වීරිය වඩන අවස්ථාවේදී මාරයා ඇවිල්ලා තර්ජනයක් නෙමෙයි මාරයා ඇවිල්ලා නිකන් ඕක වැඩක් නැති වැඩක් ඔබ වහන්සේට කරන්න බැරි දෙයක් අහපව ගෙදර යන්න වගේ කියනවනේ. අන්න එතනදී බුදුහාමුදුරුවෝ මේ දසමරුන් ගැන කතා කරගෙන. ඇතර මේක ඇතන බුදු වෙන්න ඉස්සෙල්ලා වෙච්ච සිද්ධියක්. මම මේ සූත්‍රේ නිකන් අදහස විතරක් කියන්නම්. වෙලා අර පාළි ගොඩක් වෙලා යන්න කියන්නේ නැතුව අර අදහස කියාගෙන යන්න. එතකොට මේක කියන නේරංජනා නදී තීරයේ උත්සාහය යෙදමින් දැඩි වීරියෙන් යුතුව බන්ධනයන්ගෙන් මිදුණු ආරක්ෂා සහිත තත්වයට පත්වීම සඳහා භාවනාවේ යෙදී සිට මා වෙත. ඒ කියන්නේ මේ බුදුරජාණන් වහන්සේ තමයි කියන්නේ මේ කියන්නේ මේ සිද්ධාර්ථ තාපසතුමා. ඒ කියන්නේ බුදු වෙන්න පෙර තම්මම් පදාන පහිතත්තං නදීන් නේරංජරං පති. ඒ කියන්නේ දැන් මං කියන්නේ මේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වෙන්න පෙර වීරියෙන් යුතුව මේ කෙලෙසුන්ගෙන් මිදෙන්න භාවනා කරමින් ඉන්න වෙලාවේදී නමෝචි කරුණං වාචාය බාසමානෝ උපාගමි. ඒ කියන්නේ මේ නමෝචි කියන ඒ කියන්නේ මේ හරියට නිකන් අර මාරයා කාරුණික වචන කතා කරමින් එළඹියේ. ඔබ කෙට්ටුයි, ඔබ දුර්වර්ණේ, ඔබ මරණය ආසන්න විය. දැන් හරියට මේ කියන්නේ මේ මාරයා ඇවිල්ලා බුදුහාමුදුරනේ හරි ආදරෙන් කතා කළා වගේ පෙන්වන්නේ. නිකන් හරි මම ඔබ වහන්සේට මං හරි ආදරෙයි, මම මේ ඔබ වහන්සේ ගැන කරුණාවෙන් කියන්නේ වගේ. හරි කියන්නේ නමෝචි කියන මේ නමෝචි කරුණං වාචාය. නිකන් නමෝචි නිකන් හරියට නිකන් කරුණාවෙන් බුදුරජාණන් වහන්සේ කෙරෙහි භාග්‍යවතුන් වහන්සේ කෙරෙහි නිකන් කරුණාවක් තියෙනවා වගේ හරියට. කරුණාවක් තියෙන වගේ බුදුහාමුදුරුවෝ කෙරෙහි මාරයා ඇවිල්ලා කියනවා අනේ දැන් ඔබ වහන්සේ මේ හරි කෙට්ටු වෙලා ඉස්සර වගේ නෙමෙයි ඔබ වහන්සේ දැන් හරි දුර්වර්ණයි. හරියට ඔබ වහන්සේ දැන් මැරෙන්න ලං වෙලා වගේ නිකන්. ඒ තරම්ම කෙට්ටු වෙලා ඒ තරම්ම මිය යන්න ලං වෙලා වගේ. ඒතර කියනවා සහස්ස භාගෝ මරණස්ස ඒකංසෝ තව ජීවිතං. ඒ කියන්නේ මේ කියනවා ඔබගේ ජීවිතයේ දහස් කොටසක් මරණයට අයත් වී ඇත. ඒ කියන්නේ දැන් ඔබ වහන්සේගේ ජීවිතේ සම්පූර්ණ. ඒ කියන්නේ ඔබ වහන්සේගේ ජීවිතේ ඔබගේ ජීවිතයෙන් දහස් කොටසක් මරණයට අයත් වී ඇත. ජීවත් වීමට ඇත්තේ එක් අංශයක් විතර පමණි. කියන්නේ ඔබ වහන්සේ දැන් සම්පූර්ණ කියන්නේ දශමින් ඔබ වහන්සේ මේ ජීවත් පණ කෙන්ද තියෙන්නේ. ඔබ වහන්සේගේ දැන් සම්පූර්ණ කියන්නේ 99.99%ක්ම දැන් ඔබ වහන්සේ මිය ගිහිල්ලා ඉන්නේ මේ බුදු වෙන්න ඇවිල්ලා. මේ කරන්න බැරි දෙයක් කරන්න ඇවිල්ලා ඔබ වහන්සේ මේ බුදු වෙනවා කියලා මේ කරන්න බැරි දෙයක් කරන්න ඇවිල්ලා ඔබ වහන්සේ දැන් මේ නූලෙන් ජීවත් වෙන්නේ. නූලෙන් භාග්‍යවතුන් වහන්සේ ජීවත් වෙන්නේ. ඉතින් ඒකවල කියනවා මේ මිත්‍රේ ජීවත් වෙන්න ජීවිතේ වඩා යහපත් ජීවත් වෙමින් පින් කරන්න. ඒ කියන්නේ දැන් මාරයා කියනවා ජීවිතං පුඤ්ඤානි කහසි. ජීවං හෝ ජීවිතං සෙය්‍යෝ ජීවං පුඤ්ඤානි කහසි. ඒ කියන්නේ මේ ඔබ වහන්සේ දැන් ඔය කරන්න බැරි දේවල් කරන්න යන්නේ නැතුව දැන් බලන්නකො නූලෙන් ජීවිතේ පණකෙන්දත් රැකිලා තියෙන්නේ.
ඒ හින්දා ඔබ වහන්සේ අහපොව ගෙදර යන්න. ගෙදර ගිහිල්ලා ඔබට යසෝදරාවත් එක්ක හොඳට පින් දහම් කරගෙන රටට සේවයක් කළා රට ජාතිය ගොඩනගලා එහෙමනේ. දැන් ඔබ කියන්නේ ඔබ රජෙක්ගේ පුතෙක්නේ. ඉතින් ඔබ රාජ්‍යයට ගිහිල්ලා ඉතින් රටේ කොච්චර අහිංසක මිනිස්සු ඉන්නවද? ඒ මිනිසුන්ට මේ සේවයක් කරන්න මේ මොකද්ද මේ කැලේකට ඇවිල්ලා කරන්නේ? කන්නේත් නැහැ බොන්නේත් නැතුව මේ බුදු වෙන්න කියලා මේ මොකද්ද කරන්නේ? ඒතකොට කියනවා මේ ඒක බලන්න ඊළඟ එකේ කියනවා චරතෝවතේ බ්‍රහ්මචරියං. ඒ කියන්නේ බ්‍රහ්මචර්යාවේ කියන්නේ ගෙදර ගිහිල්ලා බ්‍රහ්මචර්යාව හරිය හොඳට බ්‍රහ්මචර්යාවේ හැසිරෙමින්ද ගිනි දෙවියන්ට පූජා. කියන්නේ ගිනි දෙවියෝ කියන්නේ අර යාග හෝම කරන්න, කියන්නේ පින්කම් කරන්න කියලා, පින් රැස් කරගන්න කියලා කියන්නේ. ගිහිල්ලා හොඳට මේ පූජාවල් කරලා පූජාවල් පවත්වලා බ්‍රහ්මචාරී හොඳට සිල් සමාදන් වෙලා අපි කියන්නේ පොයේ සිල් සමාදන් වෙලා ශික්ෂාපද ටික ආරක්ෂා කරගෙන දැන් සිල් ටික ආරක්ෂා කරගෙන වන්දනාමාන ටික කරගෙන ඔබට බොහෝ පින් ඉතින් ඔයාලට ඔබ වහන්සේට පුළුවන් ගොඩාක් පින් කරගන්න. ගොඩාක් පින් රැස් කරගන්න පුළුවන්. ඉතින් ඇයි මේ අහනවා කියන්නේ කිම් පදානේන කහසි මේ ඒ නිසා මොකටද ඔබ වහන්සේ මෙච්චර සුන්දර ජීවිතයක් ඔබ වහන්සේට තියාගෙන මෙච්චර හොඳ භාර්යාවක් ඉන්න හොඳ රටක් තියෙනවා කියන රජෙක්ගේ පුතෙක් ඉතින් හොඳට ඉන්න පුරුවන්නේ ඔක්කොම මිනිසුන්ටත් උදව් කරගෙන පින් රැස් කරගෙන වන්දනාමාන කරගෙන කොච්චර ලස්සන ජීවිතයක් ගත කරන්න පුළුවන්ද මොකද්ද මේ ගත කරන මේ දුෂ්කර ක්‍රියාවේ තේරුම මේකේ ප්‍රයෝජනේ මොකද්ද ඊට පස්සේ දැන් මේ මාරයා නිකන් කතා කරන්නේ මේ හරි නිකන් ආදරේට වගේ නිකන් මේක ඉතින් අපිට තේරෙන්නේ නැහැ හරියට කියන්නේ මේ මාරයා ආවද නැත්නම් උන්වහන්සේගේ සිතමද මේ උන්වහන්සේගේ එක පැත්තකින් උන්වහන්සේට කියන්නේ කියන එක. ඉතින් එතකොට ඊට පස්සේ කියනවා දුක්ඛෝ මග්ගෝ පදානාය දුක්කරෝ ඒ කියන්නේ දැන් දුෂ්කර ක්‍රියාව පිණිස ඇති මාර්ගයේ අපහසු වූයකි. ඒ දුෂ්කරය වැඩිම අපහසුය මේ ගාථා කීමේ මාරයා බුදුරජාණන් වහන්සේ ළඟ සමීපේ හිටියේ. දැන් මාරයා දැන් මේ බුදුහාඳුරවන්ට නිකන් අර අනේ මේක අමාරු වැඩක් මේ දුෂ්කර ක්‍රියා කරන එකක් යන්න යහපත් දේවල් රටට ජාතියට වැඩක් තියෙන දෙයක් කරන්න කරලා යාපින්කම් කරලා මේ හොඳට ඉන්න කියලා නිකන් ළඟට වෙලාම ඉන්නවා බුදුහාඳුරන් යන්නෙත් නැතුව ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කියන තන් තථාවාදීනම් මාරං භගවා ඒතද බ්‍රූහි පමත්ත බන්දු පාපීම යෙන්නෙත්තේන ඉදාගතෝ එතකොට ඉනත් තේන ඉදාගතෝ කියන්නේ මේ එසේ කියන්නා වූ මාරයාට බුදුරජාණන් වහන්සේ මෙසේ වදාළසේක. බුදුහාමුදුරුවෝ ඒ මාරයාට කියනවා ප්‍රමාද වූවන්ට නෑකම් කියන පව් කරා කියන්නේ මේ කියන්නේ නිකම් මේ පව්කාරයෝ කියලා කතා කරන්නේ. නිකම් මේ එලසින් දොඩනා මරුහට සමිදාන මෙසේ කිය පමාද වූ හැමදෙනාගේ මිතුරා වූ පාපිෂ්ඨ. ඒ කියන්නේ මේ සංසාරයට ඇලිච්ච මේ අරමුණු වලට ඇලිච්ච කෙලෙස් වලට ඇලිච්ච අයගේ ඥාතියා කියලා කතා කරන්නේ. මේ සසරට ඇලිච්ච කෙනාගේ ඥාතියයි ඔබ. ඉතින් ඔබ මොකටද මෙතෙන්ට ආවේ කියලා අහනවා. දැන් ඔබ යන්න එපා අර රාජ්‍යයට නගරයට අර කාමයේ හොයාගෙන දුවන මිනිස්සු ළඟට. ඉතින් කාමයේ හොයාගෙන දුවන අර නටන ගයන වයන කාමයේම හොයන තාම කාමයේම හොයා දුවන මිනිස්සු ඉන්නේ. ඉතින් ඇයි ඔයා එයාලගේ ඥාති වෙච්ච ඔයා ඒක අතහැරලා විමුක්තියක් හොයන මල් ළඟට ආවේ? ඉතින් ඔයා යන්න ඕනේ එතෙන්ට ඔයා මේ කොහෙටද ඇවිල්ලා තියෙන්නේ? ඔයා වැරදි කෙනෙක් ළඟට ඇවිල්ලා තියෙන්නේ. ඔයා වැරදි දැනකට ඇවිල්ලා තියෙන්නේ. කියලා දැන් බුදුජානකසේ අහනවා. දැන් මේ වෙද්දි බෝධිසත්වයන් වහන්සේ නමන්නේ. ඒ බෝසතාණන් වහන්සේ අහනවා. ඉතින් මේ ආවේයි කියලා. එතකොට කියනවා يعني අනුමත්තේනපි පුඤ්ඤේන අත්තෝ මයයන් නවිජ්ජති. යේ සංච අත්තෝ පුඤ්ඤාන තේමාරෝ චාතුම රහති. එතකොට ඊතා සුලපිනකින්වත් මාහට දැන් නොමැත පළක්. ඒ කියන්නේ අනුමාන මාත්‍ර පිනකින්වත් මට ප්‍රයෝජනයක් නැත. යම් කෙනෙකුට පිනක් වැඩක් වේ නම් මාරේ ඒ අයහට කතා කිරීම සුදුසුයි. ඒ කියන්නේ මේ සාම මේ යහපත් දේවල් කරලා සැප විපාක ලැබින්න ආසයි ඉන්නවනම් ආන් ඒ අයට ගිහිලා ඔය සැප විපාක විඳින්න තාම ආසාව තියන අය ඉන්නවනම්
මාරේ ඔයා එයාලට ඔක ගිහිලා කියන්න. සැප විඳින්න ආසයට. ඒ කියන්නේ සාම මේ සුඛ වේදනාවට තණ්හාව තියෙන අයට එයාලට ඔක වැඩක් ඇති. ඉතින් මට එහෙම අනුමාත්‍ර මතයෙන්වත් මේ සැප විඳින්න ආස තණ්හාවක් නෙමෙයි මට තියෙන්නේ. මට මේ සැප වේදනාවට තියෙන තණ්හාවක් නැහැ. ඒ සැප වේදනාවට ආසයට ඔය ටික කියලා කියන්නේ ඔය ටික කළාම සැප ලැබෙන හින්දා. එතකොට ඊට පස්සේ කියනවා බුදුජානන් වහන්සේ අත්ති සද්දා තථා විරියම් පඤ්ඤාංච මම විජ්ජති. ඒ කියන්නේ දැන් මේ මට ශ්‍රද්ධාව තියෙනවා, වීරිය තියෙනවා, ප්‍රඥාව තියෙනවා. ඉතින් මෙසේ උත්සාහය දුණු මගේ ජීවත් වීම ගැන කොමකටද නුඹ ප්‍රශ්න කරන්නේ? ඒ කියන්නේ මට හරි දැන් මගේ ශරීරය වියලිලා තමයි. හැබැයි මගේ ශ්‍රද්ධාවේ අඩුවක් වෙලා නැහැ. මගේ වීරිය අඩු වෙලාවක්වත් නැහැ. මගේ ප්‍රඥාවේ අඩු වෙලා නැහැ. ඒ සද්ධා විරිය සති සමාධි ප්‍රඥාව වල අඩුවක් වෙලා නැහැ. ඒ නිසා මම සම්පූර්ණ කියන්නේ මගේ ජීවත් වීම ගැන ඇයි ප්‍රශ්න කරන්නේ? ඊට පස්සේ දැන් මම මේ අවශ්‍ය තැනට එනකම් මම මේ ටික කියාගෙන යන්නම් මේ අපිට අර දසමාර සේනාවට එන කොටසට එනකම්. දැන් මේ බුදුරජාණන් වහන්සේ මේ නමුචි කියන මාරයත් එක්ක යන මේ සංවාදයේනේ මේ නමුචි මාරයා ගෙදර ගිහිල්ලා යහපත් දේවල් කරගෙන ඉන්න කියද්දි මම මේ මගේ ජීවිතේ කුසලයේ සොයනවා සත්‍ය සොයනවා. ඒ සත්‍ය සොයන්න අවශ්‍ය කරන සද්ධා විරිය සති සමාධි ප්‍රඥා මා තුළ තියෙනවා. එහෙනම් ඉතින් ඔබ කතා කරන්න එන්න එපා. ඔබට වන්දනා කරන් ඉන්න අය ළඟට යන්න. කාමයේම හොයන සැපම හොයන්න ඇලිච්ච මිනිස්සු ළඟට යන්න. ඊට පස්සේ කියනවා බුදුජානක මේ වාතයේ ගංගාවල ජල පහරද වියලෙන්නේ. මේ වාතයේ ගංගාවල එසේනම් උත්සාහය යෙදුනා වූ මගේ රුධිරය නොවිලෙනු ඇත්තේ කවරෙහිඳ? අර මේ මෙතන මේ පෙන්නන්නේ අර උන්වහන්සේලාක තිබ්බලුනේ චතුරාංග සමන්නාගත වීරියක් අර ඇටමස් වියලුණත් කමක් නැහැ. එක්ක මම බුදු වෙනවා එක්ක මම මැරෙනවා. එක්ක මගේ ඇටමස් වියලිලා මම මෙතනම මැරිලා යයි. එක්ක මම බුදු වෙයි. ආයේ හැරෙන්නේ නැහැ ආපස්සට. අන්නේ ගතිය මේ බුදුරජාණන් වහන්සේගේ අන්නේ ඔය ගතිය නැතුව මේ සත්‍යයට යන්න බෑ. කියන්නේ උන්වහන්සේගේ ඇතුලේ තිබ්බ මේ චතුරාංග සමන්නාගත වීරිය ඇටමස් ලියුණත් කමන්නේ ආයේ ආපහු හැරෙන්නේ නැහැ මං. ආයේ ගෙදර බලා යන්නේ මේක මට බෑ අමාරුයි කියලා අඬලා බෑ කියලා මගේ ජීවිතය ආරක්ෂා කරගන්න මම ජීවිත ආශාව නිසා හැරෙන්නේ නැහැ. ඒ කියන්නේ ඇටමස් වියලේ. ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ මේ ජීවිත ආශාව අතහැරලා මේක හොයලා තියෙන්නේ. පැවතින්න පොඩි ආශාවක්වත් නැහැ පවතින සංසාරයයි. පැවැත්මට කෙරෙහි තණ්හාවක් නැහැ. ජීවිත ආශාව අතහැරලා ආයේ හැරිලා යන්න නෙවෙයි. ආයේ ජීවිතය ආරක්ෂා කරන්න නෙමෙයි මේ කතාවට බැස්සේ. ඒකයි මාරයාට කියන්නේ. ඒ නිසා මේ ගංගාවල ජලයේ වේලේ ඉතින් මේ එසේනම් උත්සාහය දුණු මගේ රුධිරේ නොවිලෙනු ඇත්තේ කවරේද? මගේ රුධිරයත් වෙල්ලා යයි. මැරිලා යයි ගානක් නැහැ. ඒ බලන්න ඒ තියෙන හයිය තථාගතයන් වහන්සේගේ ඇතුලේ තියෙන ඒ ශක්තිය, මම කියන්නේ ඒ ශක්තිය කිසිම ආය ආපස්සට හැරෙන්නේ නැහැ කියන ගතිය මැරුණත් ඉතින් එතකොට ලෝහිතේ සුසමා නම්මි පිත්තං සෙම්මාංච සුස්සති. ඒ කියන්නේ එතන කියන්නේ රුධිරයේ වියලී යද්දි පිතද සෙමද වියලී යන්නේ. මාංශයේ ඡය වී යද්දි සිත පැහැදීමට පත්වන්නේ. බොහෝ සෙයින් මාගේ සීයද ප්‍රඥාව සමාධියද පිහිටන්නේ. කියන්නේ උනාස කියන්නේ ඉතින් ඇට මස් ඔය අර ටික තමයි කියන්නේ. ඇට රුධිරය, ඇට මස් පිත ඔය ඔක්කොම මාංශයේ ඡය වෙලාම යනවා කොහොමද? හැබැයි මගේ මාංශයේ ඡය වුණාට මට දවසින් දවස දෙනවා මගේ සිහිය බලවත් වෙනවා. ප්‍රඥාව කියන්නේ සද්ධා විරිය සති සමාධි ප්‍රඥා ටික එන්න වර්ධනය වීමක් මට දැනෙනවා. මගේ ශරීරයේ වියලිලා ගියාට ඇටමස්ලේ එන්න මාව කායිකව දුර්වල වුණාට මගේ සද්ධා විරිය සති සමාධි ප්‍රඥාවල දුර්වල වීමක් වෙන්නේ නැහැ කියලා මාරයාට කියනවා. ඔය බලන්නකෝ මේ සූත්‍රෙදී අපිට පුදුම හයියක් එනවා. මේ වචන ටික භාග්‍යතුන් වහන්සේගේ අහද්දී මේ බෝසත් තා බුදු වෙලත් නැහැ. තාම බුද්ධත්වයට පත් උනායි නැතත් ඒ ඉල්ලන හැටි මාරයාට උඹ මොනවද මේ කියන්නේ? ඊළ කියාගනින් කියලා ඔයාගේ ඥාතීන්ට. ඉතින් එතකොට අන්න එතනින් එහාට තමයි මේ සූත්‍රයේ මේ අපිට මේ හම්බෙන්නේ දසමාර සේනාවේ කතාව.
අන්න එතකට කියනවා කාමාතේ පඨමා ဒ ුතියාරති උච්චති තතියා කුප්පිපාසායතේ චතුර්ථී තණ්හා පෞච්චති. අන්න දැන් පේනවා බුදුරජාණන් වහන්සේ මාරේ කියන යාගේ පළවෙනි ඔබේ පළමු සේනාව කාමය, දෙවෙනි සේනාව අරතිය. අන්න දසමාරයෝ ටික. ඔබේ පළවෙනි සේ පඨමාතේ කාමා ဒ ුතියාරති උච්චති. කියන්නේ දෙවෙනි සේනාව තමයි අරතිය. ඔයාගේ තුන්වෙනි සේනාව තමයි තතියා කුප්පිපාසාය. කුසගින්න සහ පිපාසාය. හතරවැන්න තමයි තණ්හාව. පංචමී තීන මිද්දන්ති. ඔයාගේ පස්වෙනි සේනාව තමයි අලස බව, නිදිමත බව. පස්වෙනි සේනාවේ ඊට පස්සේ චට්ටා බීරු පෞජ්ජති. ඔයාගේ හයවෙනි, ඒ කියන්නේ මෙතන හයවෙනි සේනාව තමයි ඔයාගේ තියෙන බිය. සත්තමී විචිකිච්ඡාතේ. ඒ කියන්නේ ඔයාගේ මාරේ නුඹගේ හත්වෙනි දසමාර සේනාවේ හත තමයි විචිකිච්ඡාව. ඊට පස්සේ කියනවා මක්කෝ තම්මෝ තේ අට්ඨමි. වගේ අටවෙනි සේනාව තමයි දැඩි බව හා මකු බව. ඒ කියන්නේ ඔයාගේ කියන ගුණ මකු බව සහ දැඩි බව, මුරණ්ඩු බව අටවෙනි සේනාවයි. ඊට පස්සේ කියනවා ඔයාගේ ලාභෝ සිලෝකෝ සක්කාරෝ. ඒ කියන්නේ ඔයාගේ තියෙන මේ ලාභ ප්‍රශංසා වලට තියෙන කැමැත්ත, ලාභ සත්කාර වැරදි මාර්ගයෙන් හරි ලබන්න තියෙන කැමැත්ත තමයි ඔයාගේ 9 වෙනි සේනාව. බුරුවෙන් හරි කමන්නේ මට ඕනේ ප්‍රසිද්ධ චරිතයක් වෙන්න. මිනිස්සු අතර නිකන් යසස, කීර්තිය, ප්‍රශංසාව. ඊළඟට යෝ චත්තානි සමුක්ඛංසේ පරේච අවජානති. වගේ ඒ වගේම ඊළඟ මාර සේනාව තමයි තමන් උසස් කරලා අනුන් හැම වෙලෙම පහත් කරලා කතා කරන ගතිය. හැම වෙලෙම කතා කරන්න ගියාම තමාව උසස් කරලා කතා කරනවා. අනිත් ඒවා නිකන් අපි කියන්නේ දෙකේ කොලෙට දාලා පල්ලෙහාට දාලා මමම තමයි හරි දේ කියන්නේ, මමගේකම තමයි හරි, අනිත් ඔක්කොම නිකන් වැරදි, අනිත් අයට තේරෙන්නේ නැහැ. ඉතින් එතකොට දැන් මෙන්න මේ ටික තමයි මෙතන අපිට සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ මේ දසමාරයෝ හැටියට. කියන්නේ දසමාර සේනාව හැටියට පෙන්වන්නේ ඔන්න ඔය කාරණා ටික. දැන් එතකොට දැන් අපි ඊට පස්සේ ඔක පොඩ්ඩක් අර මේ පොඩ්ඩක් ලියාගත්තොත් එහෙම දැන් මේක පොඩ්ඩක් මොකද්ද මේ කාමාතේ පඨමා, මොකද්ද මේ අරතිය කියන්නේ, මොකද්ද කුප්පිපාසාව කියන්නේ, මොකද්ද මෙතන මේ තණ්හාව කියන්නේ, මොකද්ද මෙතන බය කියලා කියන්නේ, තීන මිද්දේ කියලා කියන්නේ, දැඩි බව කියලා කියන්නේ, ලාභ සත්කාර වලට තියෙන කැමැත්ත සහ අනිත් අය පල්ලෙහාට දාලා තමන් උසස් කරන ගතිය. හරි. දැන් එතකොට දැන් එතනදී ඔන්නේ ඊළඟට අපිට තේරෙනවානේ මේ 10ෙම තියෙන්නේ කොහෙද කියලා බැලුවොත් මේ තමන්ගේ කෙලෙස් සහගත හිතනේ කියන්නේ. දැන් මේ තමන්ගේ කෙලෙස් සහගත සිත යමයි මේ දසමාරයෝ කියලා කතා කරන්නේ. අන්න ඒකයි කියන්නේ ඒක හරියට දකිද්දි මේකට පවතින්න බෑ කියලා. ඒ මාරයා ලෙස මේ දසමාරයා ලෙස හඳුනගද්දි ක්ලේශයේ පිළිබඳ සිහිනුවනෙද්දි ඒ ක්ලේශයට පැවතීමක් එන්නේ නැහැ. අන්න එක තමයි මෙතන දැන් මේ අදහස එන්නේ. ඉස්සෙල්ලා එනං එකක් අරගෙන මේ එක අරගෙන මේක පොඩ්ඩක් විස්තර කරන්න ගන්නම්. දැන් පඨමාතේ කාමා කිව්වහම දැන් කාමය කියන එක අපි මූලික වශයෙන් අපි කාමය කියන්නේ බුදුහාඳුරෝ පෙන්වන්නේ මේ සිතේ තියෙන පළවෙනි මාර සේනාව. ඒ කියන්නේ පළවෙනි සංසාරයට අපිව අදින්නේ මේ පළවෙනි සේනාව තමයි. ඒ කියන්නේ මේ විමුක්තියට යන මාර්ගයක සටන් කරන්නේ. මේ විමුක්ති මාර්ගය නවත්තන්න උත්සාහ කරන. අනිත් පැත්තේ තියෙන ප්‍රබලම තියෙන ඒ කියන්නේ හමුදාට විරුද්ධව හතුරු කණ්ඩායම තමයි, මාර කණ්ඩායම තමයි අපි මේ විමුක්ති මාර්ගය ආරම්භ කරාට පස්සේ සම්පූර්ණ අපිව පරාජය කරන්නේ මේ කාමයේ කියන මාරයාගේ සේනාව. එතකොට පළවෙනි සේනාව දැන් මාරයනේ. මාරයාගේ පළවෙනි සේනාව කාමයේනේ දැන්. මෙතනදී කාමයේ කියන එක අපි ටිකක් අර මං සරල අදහසක් දෙන්නම්. ඒක ටිකක් ගැඹුරකට යන්නේ නැතුව සරලව කාමයේ කියලා කියන්නේ අපි කාමයේ කියන එකේ මූලික අර්ථයන්නේ අපිට තියෙනවානේ මූලික අදහසක් මම ඉන්නවා, අත්දකින්නෙක් මෙතන ඉන්නවා, අත්දකින්න දේවල් වෙනම තියෙනවා කියන මූලික, يعني අපේ ඇතුලේ තියෙන මූලික සංකල්පයන්නේ අත්දකින්න සහ අත්දකින්න දේවල්. ඒ කියන්නේ මේ ද්විත්වය මම සහ
මම අත්දකින්න මගේ ලෝකය. එතකොට දැන් මෙන්න මේ කියන මූලික දෙපැත්ත අරගෙන මම සහ මගේ කියන නැත්තම් මම සහ අත්දකින්න දේවල් කියන ද්විත්වය ඇත්තක් වෙලානේ තියෙන්නේ. එතකොට මේ ද්විත්වය ඇත්තක් වුණාට පස්සේ තේරුම් ගන්න මේ ද්විත්වය කියන එකට පවතින්න බෑ. ඒ කියන්නේ ද්විත්වයට පවතින්න නම් මේ ද්වේ ස්වභාවයට කාමයට පවතින්න නම් හැම වෙලෙම කාමයේ පවතින විචිත්‍රත්වයක් ඇතුලේ විතරයි. ඒතර විචිත්‍රත්වයකට වහල් වුණාම තමයි මායයට ඒකින් අපිව වටන්න පුළුවන්. විචිත්‍රත්වය කියලා කියන්නේ දැන් හිතන්නකෝ දැන් අපිට මේ ලෝකේ ගැන ගොඩාක් අදහස් තියෙනවානේ. අපිට කෑම වර්ග කිව්වහම බලන්නකෝ කෑම වර්ග කොච්චර අයිඩියාස් තියෙනවද? එතකොට බලන්න දැන් ඒ වගේ එක මේ ලෝකේ අපිට කෑම වර්ග තියෙනවා. එක ಜಾති තියෙනවා. එක ආගම් තියෙනවා. එක ආගම් තියෙනවා, එක ಜಾති තියෙනවා, එක ඇඳුම් තියෙනවා, එක කෑම වර්ග තියෙනවා. කියන්නේ එක මිනිස්සු බලන්න හරි එකම සින්දුව නෙමෙයිනේ අපිට සින්දු කොච්චර අපි අහනවද? එක සින්දු තියෙනවා. චිත්‍රපටි තියෙනවා. ඒ වගේ අපිට තේරෙනවා මේ කාමයේ තියෙනවා ලක්ෂණයක් විවිධත්වයක් ගොඩක්. ඒ කියන්නේ අපි උදේට කාපු එක දවල්ට කන්නේ. දවල්ට කාපු එක සමහරට රැයට කන්නේ. වෙනස් කරනවා. මොකද මෙන්න මේ විවිධත්වයේ සහ විචිත්‍රත්වයේ තුල තමයි මේ කාමයේ කියන මායයට අපි යට කරලා තියෙන්නේ. හැබැයි දැන් අපිට දැන් ඔන්න ඊළඟට තියෙනවා දැන් ඔන්න ප්‍රධාන වශයෙන් තියෙන්නේ මම සහ අත්දකින්න දේවල් කියන ඩුවල් එක. හැබැයි අපි මේ ගොඩාක් දේවල් ගැන කතා කළාට ඔය අත්දැකීම් ගොඩාක් ගැන කියලා අපි කතා කරාට අපි අඹ ගස් දැක්කා, රඹුටන් ගස් දැක්කා, අපි අහවල් පුද්ගලයෝ දැක්කා, අපි අහවල් සින්දු ඇහුවලා අපි ගොඩාක් අපිට මේ අත්දැකීම් ගොඩාක් කතා කරාට විවිධත්වය ආය අපිට ඒ 6 බෙදන්න පුළුවන් නෙමෙයි. ඒ ගොඩක් බෙදන්න පුළුවන් ආය 6කට. ඒ 6 කියන්නේ පේන බව, ඇහෙන බව, ගඳ සුවඳ විඳින බව, රස විඳින බව, ශරීරයේ පහස දැනගන්න බව, හිතෙන බව. නැත්නම් 4කට බෙදන්න පුළුවන්. පේනෙන, ඇහෙන, දැනෙන, සිතෙන කියලා. දැන් ඔය හැම අත්දැකීමක්ම ආය අපි මේ ගොඩාක් අපි ජීවිතේ දේවල් අත්දැකීම් තියෙනවා කිව්වට අපි මේ ගොඩාක් දේවල් ලෝකේ දැක්කා, මිනිස්සු සෑහෙන දැක්කා, අපි දේවල් දැක්කා, දේවල් ඇහුවා කියලා අපි මෙහෙම ගොඩාක් කතා කරාට දැන් අපිට හොඳට පොයින්ට් එක බැලුවාම පේනවා එහෙම අපි මේ කාමයේ ගොඩාක් විඳිනවා කිව්වට ගොඩාක් කාමයේ විචිත්‍රත්වයක් තියෙනවා කිව්වට අපිට පේනවා ඒක ආයෙ 4කට බෙදන්න පුළුවන්. පේන බව, ඇහෙන බව, දැනෙන බව, සිතෙන බව කියලා. ඊට පස්සේ දැන් ඒකත් අපි ගිහිල්ලා බැලුවාට පස්සේ කාමයේ දැන් එතකොට ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කියන්නේ සංකප්ප රාගෝ පුරුෂස්ස කාමෝ කියලා. මහණෙනි නුඹලාගේ සිතේ මේ සංකල්පයක් නැත්තම් මානසික චිත්‍රයක් තියෙන කාමයේ කියලා. කාමය කියලා ගොඩාක් නුඹලා මෙතන ගැහැණු මෙච්චර ඉන්නවා, පිරිමි ඉන්නවා, අහවල් දේවල් කිව්වට හැබැයි බලන්නකෝ දැන් ඒ සංකල්ප ටික විතරයි තියෙන. ඒ සංකල්ප වලට ඒ කියන්නේ ඒ සංකල්ප දැන් අපි කරන්නේ ඒ සංකල්පේ ගැට ගන්නවානේ පේන දෙයකට, ඇහෙන දෙයකට, දැනෙන දෙයකට. ගැට ගහලානේ අපි දැන් අපිට හිතෙන අය ලෝකේ අහවල් තැන ඉන්නවා, අහවල් දිහා ඉන්නවා කියලා. හැබැයි හොඳට අපි කාමයේ කියන එක අර සංකප්ප රාගෝ පුරුෂස්ස කාමෝ කියන එක තේරුම් ගන්න යන තැනදී අපිට තේරෙනවා ඒ සංකල්පයේ පෙනීමකට ගැට ගහලා තමයි අපිට එහෙම කාම ලෝකයක් කියලා එකක් අපි අත්දකින්නේ. ඒ අපිට හිතෙන එක ඇහෙන දෙයකට ගැට ගහලා. හැබැයි එතකොට මෙන්න මේ මම දැන් ගොඩාක් මේ ටයිම් එක ගන්න නැහැ. මේක විස්තර කරන්න ගොඩක් මේ පැත්තෙන්. එතකොට හැබැයි කවදා හරි දවසක කෙනෙක්ට කාමයේ කියන එක පිළිබඳ නුවණ ආවොත් එයාට තේරෙනවා එයා මේ කාමයේ කියලා පවතින ගැහැණු පිරිමි විවිධත්වය දැක්කට ඒක හුදු සංකල්පයක් කරන්නේ හිත වෙනම අර්ථයක් නැහැ පවතිමක් කියලා.
හැබැයි දැන් එකකින් කියන්නේ සංකල්පයේ තුල සංකල්පයක් තියෙනවා දෙයක් වශයෙන් දින සංකල්පයක් කියන ගන්නත් හොඳ නෑ. අන්න එතකොට දැන් මට මේ අදහස විතරක් මං ගේන්න. එතකොට දැන් මේ ලෝකයේ දැන් ඇත්තක් නිසා මේ සංකල්ප පේන ඇහෙන දේවල් වලට සම්බන්ධ කරලා සංකාර අපි නිකන් ලෝකයක් කියලා දෙයක් ඇත්ත කරගෙන ඉන්න නිසා අපිට තියෙනවා මේකේ විවිධත්වයක්. එතකොට මේ විවිධත්වයේ අත්දකින්න කෙනෙක් ඉන්නවා. මේ විවිධත්වයේකුයි මේ විවිධත්වයේ අත්දකින්න කෙනා වූ මමයි. يعني මේ විවිධත්වයේ අත්දකින්න නිකුත් ඉන්නවා. ඒ කියන්නේ මම අරවා දැක්කා, මං අහවල් දේ දැක්කා, මං අහවල් කෙනා දැක්කා, මං අහවල් සින්දුව අහලා තියෙනවා, මං අහවල් චිත්‍රපටි බලලා තියෙනවා. ඒ කියන්නේ මේ අත්දැකපු කෙනෙක්, ඒ කියන්නේ ගොඩාක් අත්දැකීම් ලැබුව කෙනෙක් ඉන්නවා වගේනේ මෙතන පෙන්වන්නේ. ඒක තමයි කාමයේ ස්වභාවය. හැබැයි දැන් එතකොට දැන් මේ කාමයේ පිළිබඳ හරියට නුවණ යෙදෙද්දී ඇත්තටම කාමයේ පිළිබඳ ප්‍රඥාව යෙදුනොත් ඇත්තටම කාමයට පැවැත්මක් නැහැ. ඒ මායයටම පැවැත්ම නැහැ. ඒක හරියට අඳුරගත්තොත් නුවණකින්. හරියට ප්‍රඥාවේදීලා ඒක අඳුරගත්තොත් එහෙම. හැබැයි දැන් මම මෙතන පොඩ්ඩක් අර ඒ අදහසට යන්නේ නැතුව එච්චර ඒ පැත්තට යන්නේ නැතුව මම පොඩ්ඩක් මේක සතියේ පැත්තට දාලා පොඩි අදහසක් කියන්න. දැන් භාවනා කරන කෙනෙක්ගේ දැන් මගේ අර ප්‍රශ්නිකුත් ඇහුවාද මේක දැන් කොහොමද මේ සතිය හරහා යන කෙනෙක් කාමය ගිවන්නේ කියලා. දැන් ඒකේ තියෙන විදිය තමයි දැන් මෙහෙම අපි ටිකක් කල්පනා කරමු. හැම වෙලෙම මේ කාමයට පවතින කාමයේ කියන මාර සේනාවට අපිව පරාජය කරන්න හැම වෙලෙම අපේ තියෙනවා විවිධත්වයට වහල්භාවයක්. අපි හැම වෙලෙම එක දෙයක් අපිට එක දිගට කරන් යන්න බෑ එපා වෙනවනේ. ඉතින් අපේ තියෙනවා ගතියක් එක දෙයක් එක දිගට කරන්න බෑ අප්පිරිය වෙනවා ඇති වෙනවා. අපි කියන්නේ හරි ඒකාකාරී බවක් කියලා. හැබැයි ඉතින් දැන් බලන්නකෝ දැන් ඒ කාමයේ තියෙන මැජික් එක තමයි කාමයේ තියෙන මායාව තමයි මේ මම හරීම ආසයි කියපු සින්දුවම මෙන්න 50 පාරක් විතර හදි ඒක තරම් අපිරිය දෙයක් නැති වෙනවා. ඉතින් බලන්න මම මේ පිස්සුවීම් වගේ ආපු සින්දුව මම මේ පිස්සුවීම් වගේ ගියපු ගැහණිය පිරිමියා මෙන්න කාලයක් යද්දි මට ඒක ඒකාකාරී වෙනවා. ඒකම විශේෂයක් නැති වෙන අන්තිමට අපිරිය වෙනවා. අන්තිමට ඒකම අපිරිය වෙලා යනවා. අන්න ඒක දැන් එතකොට දැන් අන්නේ ඒකම තමයි මේ විචිත්‍රත්වය කියන්නේ මායාවක් එක පැත්තක බැලුවාම. ඒ කියන්නේ මේ විචිත්‍රත්වය කියන්නේ මම මේ මාර ලස්සනයි කියපු දේ මට ටික දවසකදී එපා වෙනවානේ. දැන් අපි මේ ආරාමයට ආව මුල් දවස්වල අපිට වාව් වගේ පේන්නේ නැති මේක. දැන් එහෙම 아무තු විශේෂයක් නැහැ. 아무තු විචිත්‍රත්වයක් නැහැ. එහෙනම් එතකොට දැන් මේ ලෝකේ මේ විචිත්‍රත්වය කියන එක තිබ්බනම් ඕක අපිට ඒකාකාරී වෙන්න බෑනේ. අන්න ඒකයි දැන් මේ කාමයේ විසින් පෙන්නන කාමයේ තියෙන විචිත්‍රත්වයේම එක්තරා විදියක මේ කියන විවිධ මේ විචිත්‍ර ස්වභාවයේම එක්තරා මායාවක්. මොකද ඒක මායාවක් වෙන්නේ අපි ඒ විචිත්‍රත්වයේ හඹාගෙන ගිහලා ඒක ලබා ගන්න ටික දවසක් ඇද්දි ඒකේ විචිත්‍රත්වේ නෑ. දැන් හිතමුකෝ දැන් අපි මේ කවුරු හරි එනවා. හැමදාම පොල් සම්පෝලයි බතුයි එක කාපු කෙනෙක් කියලා කියනවා බඩගින්න ඉන්නවා. අපි කියනවා එන්න කෑම ටිකක් කාලත් නෑ. දවස් ගානකින් අන්තිමට කෑවේ පොල් සම්පෝලි බතුයි ටිකක් විතරයි දවස් ගානකින්. දැන් එයා ආවා කියන්නකෝ අපි. එයා ආවට පස්සේ එයාට අපි කෑම ටිකක් දෙනවා. අපි කියනවා හරි රහයි හාමුදුරුවෝ අද ගොඩක් අපිට මට ව්‍යංජනත් එක්ක කන්න හම්බුණා. අපි කියනවා හෙටත් එනවා. දැන් අපි යාගෙන් අහනවා දැන් කොහමද? අදත් හොඳයිනේ. තුන්වෙනි දවසේ තව එන්න කියනවා කෑම ගන්න. අද කොහමද? දැන් වරදක් නැහැ. අනිත් දවසෙත් එන්න කියනවා. ඊට පස්සේ කොහමද කෑම? විශේෂයක් නැහැ. ඊළඟ දවසේ එන්න ගියා අයියෝ ඉතින් ඒක හැමදාම එකම රහ වගේ හාමුදුරුවෝ. හැමදාම එක වගේනේ කෑම දැන්නේ. එකම රහ ටික එන්නේ ඉතින්. අයියෝ දැන් නම් මට ඕනේ මට අර පොල් සම්පෝලේ බතුයි වැඩි ව්‍යංජන නෑ මට අර ඔබ වහන්සේ හම්බෙන්න ඉස්සෙල්ලා කරපු පොල් සම්පෝලේ බතුයි මීට වඩා රහයි කියනවා. අර ඔබ වහන්සේ හම්බෙන්න මෙහෙට එන්න ඉස්සෙල්ලා අර කෑවනේ මුකුත් කන්න නැතුව ඉන්න කාලේ පොල් සම්පෝලේ බතුයි කියන්නේ අනේ මේ ව්‍යංජන 10 15ට වඩා අරක හොඳයි. අර පොල් සම්පෝලේ බතුයි රහයි කියනවා. ඒ මනසේ ස්වභාවය එතකොට අපිට තේරෙනවා දැන් මේ මිනිස්සයා මේක වාව් කිව්වා. ටික ඒ මිනිස්සගේ වාව් ගතිය නැති. අන්න ඒක තමයි මේ කාමයේ තියෙන ස්වභාවය. මේ කාමයේ තියෙන ලක්ෂණය තමයි කාමය අපි හිතුවට මේකේ විචිත්‍රත්වයක් තියෙනවා කියලා.
ඇත්තටම මේ කාමය කියන එක එක්තරා විදියක නිකන් හරි හීනයක් වගේ දෙයක්. ඒක බුදුහාමර උපමාවට ගන්නෙත් කාමයට හීනයක් කියන්නේ කාමය කියන එක උපමාවට ගන්න හීනයක් විදියට. ඒ උපමා 8ක් විතර තියෙනවා. කාමයේ ආදීනව පෙන්වන්න ගන්නවනේ උපමා ටිකක් බුදුහාමර. ඒ ගන්න උපමාවල එකක් තමයි මේ ඩ්‍රීම් කැලටත් එනවා බුදුහාමර. කාමය කියන්නේ එක්තරා විදියක නිකන් සීනයක් වගේ දෙයක්. ණයට ගත්තු දෙයක් වගේ දෙයක්. ওই විදිහට එක එක උපමා ටිකක් තියෙනවා. ඉතින් එතකොට දැන් ආන් මේ විදිහට දැන් මේ මෙතන පෙන්නනවා මේ කාමයේ තියෙන මේ විචිත්‍රත්වයේ හින්දානේ අපි මේකට ලොල් වෙලා තියෙන්නේ. දැන් හිතන්නකෝ දැන් උදාහරණයකට නිකන් අනුමාන කරලා හිතන්න ඇත්තටම අපිට එකම සින්දුව ඇහුවොත් හැමදාම එකම සින්දුව නම් අහන්න තියෙන්නේ මොන පාට දැම්මත් එකම රහණන් දැනෙන්නේ කෑමවල. කෑමවල ඒ කියන්නේ අපේ ජීවිතේටම කණ්ඩ තියෙන්නේ එකම කෑමයි. එකම අහන්න තියෙන සින්දුවයි. එකම සින්දුවයි එකම හඬයි ඇහෙන්නේ. එකම කෑමයි කන්නේ. එකම කෙනයි දකින්නේ. ඔක්කොම එකක් වුණොත් මොකක් වේද? අපිට ඇත්තටම ඉක්මනට මේක එපා වෙනවා. මේ විචිත්‍රත්වය නිසා තමයි දැන් අපි බලන්නකෝ වැඩසටහන උනත් දැන් ඉස්සෙල්ලා තායි චීකලා දැන් මේක කරනවා ඊට තව ඒ මාරු කරවන්නේ නැත්තම් දේශනත් එපා වෙනවනේ. ඒවත් මාරු කර වෙනස් කර නැත්තම් ඒකත් අප්‍රියයි කියනවා. ආන් ඒ වගේ මේ කාමයේ තියෙනවා හරියට විචිත්‍රත්වය වෙනකම්. ඒකනේ දේශනාවාදී දැන් බන්න සමහර අය ඈනුන් යන හැටි. අර මේකට විහිළු දැම්මනම් සින්දු කෑල්ලක් දැම්මනම් අර අපිව නිකන් අර ඒ වෙනසක් නෙවෙයි යන්නේ ඇතුළ විචිත්‍රත්වය යන්නේ. අර එකම ටෝන් එකකින් එක විදිහට මෙහෙම කතා කරද්දී කාම මනසට හරිනේ. හැබැයි මෙහෙමයි. සද්ධා විරිය සති සමාධි ප්‍රඥා තියෙන මනසකට මේක ඇහෙන්න ප්‍රබෝධමත් වෙනවා. මම කියන්නේ කාමාවචර හිත ගැන. කාමාවචර හිතකට ඒ කාමයට ලොල් වෙච්ච හිතේ ස්වභාවය එයා විචිත්‍රත්වයට වහල් වෙලා ඉන්නේ. ඒනිකයි මං කියවර එකම සින්දුවක් එකම දෙයක් අහන්න ගියෝ නම් අපිට ඇත්තටම වැඩි කල්යනා ඉස්සලා මේ ජීවිතේම එපා වෙනවා. අපිරියාවක් වෙනවා. අන්න ඒක නිසා ඒ එකම දේ අපිට ඕනෙම දෙයක් අහගෙන විඳගෙන යදී ඒකාකාරී බව මතුවේදී ටක් ගාලා අපි අරමුණ මාරු කරනවා. ඒ ස්ථානේ මාරු කරනවා. ඒ ගුරුවරයා මාරු කරනවා. ඒ ස්ථානේ මාරු කරනවා. ඒ කෑම මාරු කරනවා. ඒ ඇඳුම් මාරු කරනවා. ඒ අහන දේවල් මාරු කරනවා. සින්දු මාරු කරනවා. කළා මොකද අපි ඒ කියන්නේ අපි මේ يعني ඒ තරම්ම මේ ඒකාකාරී බවත් එක්ක අපිට දැනෙනවා ලොකු තනිකමක්. ලොකු පාළුවක්. මෙන්න මේකට බයයි. මේ කාමාවචර හිත මොකද මිනිස්සෙක් මේ තනිකම දැනিলা මිනිස්සේ තනිකමත් එක්කම ඒකාකාරී බව එක්කම හිටියොත් මිනිස්සයා කාමයේ අතහැරලා දානවා. ඒ නිසා මේ අපේ මනස මොකද කරන්නේ ආය මේ ඒකාකාරී බවට අපිට යන්න දෙන්නේ නැහැ. මේ තනිකම තුල ඉන්න දෙන්නේ නැහැ. මේ හුදකලාවට යන්න දෙන්නේ නැහැ අපේ ඇතුළ. ඒක වහන්න පටන් ගන්නවා. ඒක සාපේක්ෂකයකින් ආදේශකයකින් අරමුණකින් වහලා අපිව ආය අර විචිත්‍රත්වයට ලොල් කරනවා. අර විවිධත්වයට يعني අර බින්න බහින කරනවා. හැබැයි يعني බින්න බස්සවනවා ලොල් කරනවා අපිව. ඉතින් එතකොට දැන් අන්න ඒ වගේ ඇබ්බැහියකනේ අපි ඉන්නේ. ඒ කියන්නේ අපි මාරය පළවෙනි මාරයට යට වෙලා ඉන්නේ. මේ දසමාර සේනාවේ පළවෙනි අර මාරයාගේ තියෙන හමුදාවේ මාරයාගේ තියෙන හතුරු හමුදාවේ පළවෙනි එකේම අපි ෂොට් එක වැදිලා ඉන්නේ. ඒකයි අපි අරමුණු මාරු කරන්නේ. ඉස්සා ගුරුවරු මාරු කරන්නේ, තැම් මාරු කරන්නේ. අර නිකන් අර භාවනා කළා ඇති දැන් මම යනවා නැගිටලා දැන් මට අර හැම වෙලෙම ඇති කියලා හිතෙනවා. නැගිටලා යන්න කියලා හිතෙනවා. අමාරුයි වගේ අපි සම්පූර්ණ යට ඒ ඔක්කොම ඉන්නේ අර විචිත්‍රත්වයේ තියෙන ලොල්කම හින්දා. අර කාමයේ තියෙන ලොල්භාවය, විවිධත්වයේ තියෙන කැමැත්ත හිතේ, තණ්හාව. ආන්ගේ වහල්භාවයේ නිසාම අපි ජීවිතේ පුරාම කරන්නේ අරමුණු මාරු කර තැම් මාරු කර දුවන එක. ආන් එතකොට ඒ අරමුණු මාරු කරගෙන තැම් මාරු කරගෙන විචිත්‍රත්වයේ හොයාගෙන. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මොන විචිත්‍ර දෙයක් හොයාගත්තත් මට හිතුණා අම්මෝ මට හරිම කෙනා හම්බුණා, හරිම තැන හම්බුණා කියලා. ඒක වැඩි කල් යන්නේ ඉස්සෙල්ලා ආයෙ අතෙන්ටම වැටෙනවා. ඒකනේ මේකේ තියෙන ගැටලුව තියෙන්නේ මේ කාමයේ තියෙන
කොච්චර මං හිතුවත් මට හරි කෙනා හම්බුණා හරි තැන හම්බුණා කියලා ආයෙත් ගිහිල්ලා බලද්දි ආයෙත් අර ඒකාකාරීකමයි අර එපා වීමමයි අර කලකිරෙන ගතියමයි අර තනිකමමයි ආයෙ දැනෙන්නේ විශේෂයක් නැහැ අර හැමදාම දකින්න කුකුලයා කර්මලේ සුදු වෙනවා කියලා කතාවක් තින්නේ ආන් ඒ වගේ හැමදාම දකින කොච්චර රතු කර්මලේ උගේ හැමදාම රතුයි කර්මලේ අපි හැමදාම දකිද්දි කුදුයි වගේ ඒක කියන්නේ ඒකයි හඳ වුණත් ධම්මජීවරිතර අපිට කියන්නේ ගුරුවරයා වුණත් නිතර දකින්න හොඳ නැහැලු. දැන් කාලයකට පස්සේ දකින්නලු එතකොට හඳ වුණත් ඔච්චර අපිට ලස්සන තියෙන ඕක හැමදාම එක වගේ නෑනේ. සමහර දවස් රමාවක හඳ ඇත්තෙම නෑ. අඩසඳ. ඒ නිසායි හඳේ තියෙන විවිධත්වය නිසා අපිට හඳ ලස්සනයි හැමදාම. නැත්තම් හඳත් අපිට එපා වෙනවා. ඉර වගේ. හඳේ තියෙන විවිධත්වය නිසාම අපි හඳට කැමතියි. ඒ නිසා ධම්මජීවරිතර අපිට කියන නිසා උඹලව දකින්න ඕනේ අවුරුදු විතර පස්සේ ආයේ කියලා. නැත්තම් වඩින්නේ. නැත්තම් නිකන් විශේෂයක් නැති වෙනවා. අර වගේ ඉදි නිකන් පාවඩ එලලා වෙර ගහලා ඉන්න වැඩ දාලා පිළිගන්නේ. පිළිගන්නේ මොකද අර ඒ කාලයක් නිසා. අන්න ඒ නිසා ওই කාමයේ තියෙන ওই ස්වභාවය තමයි. කාමයේ තියෙන්නේ අර ඒකාකාරී විදි විශේෂයක් නැති වෙලා එපා වෙනවා. ඉතින් ආයේ කාලයකට පස්සේ ආයෙ දැකිති උනා ආයෙ නිකන් පොඩි රස දැනෙනවා ඒ කෑම හරි ඒ ඔක්කොම ටික. අය ආයෙ රහයි වගේ ඒ කෑම ඒ රූප ඒ සද්ද අලුතෙන් වගේ හෙන්න ගන්නවා. ආන්ගේ වගේ දැන් ওই කාමයේ තියෙන ওই ස්වභාවය නිසා ඔය භාවනාවකදී කරන්නේ ඔය සති භාවනාවකදී කරන්නේ මම මේ ප්‍රඥා පැත්තෙන් නෙමෙයි කතා කරන්නේ සමාධිය පැත්තෙන් සතිය පැත්තෙන් සමාධිය බරව සමාධිය වගේ තැනකදී කරන්නේ අර දැන් අපේ ඇබ්බැහිය වැඩිනේ මේ විචිත්‍රත්වය හොයන්න. හැබැයි විචිත්‍රත්වය හොයන්න ගිහිල්ලානේ මම හැමදාම දුක් විඳින්නේ. හැමදාම මම විචිත්‍රත්වය හොයන්න ගිහුවේ හැමතැනකම මම ෆේල් වුණා. හැමදාම මට එපා වුණා. මං හිතුවා අනිත් පැත්තේ මිනිස්සුයර වැට්ටුවා මාව කියලා. ඒ සින්දුව දැන් වැඩක් නැහැ කියලා. එහෙම නෙමෙයි. මේ එකම අරමුණක් ඇසුරු කරද්දී ඇතුළෙන්ම මේ ඒකාකාරී බව ඒමයි කාමයේ ස්වභාවය. අන්න එතකොට දැන් අපි භාවනා මධ්‍යස්ථානයකට ආවට පස්සේ අපි ගුරුවරයෙක් ළඟට ආවොත් ගුරුවරයා මොකද කරන්නේ? ගුරුවරයා කරන්නේ ඒකාකාරී වැඩපිළිවෙලක් දෙනවා ටයිම් ටේබල් එක කියලා. ඉතින් හිතන්නකො මේ විචිත්‍රත්වය හොයන්න ගිහිල්ලා ඒකාකාරී බව ඇති වෙලා ඒක ඇතුලේ පාළුව තනිකම ඇති වෙලා අපි එන්නේ කලකිරිලා. ඒ කලකිරිලා ආපු අපිට මේ ගැලවීම නිදහස හොයපු අපිට ආයෙත් දෙන්නේ අර වගේ මේකාකාරී වැඩපිළිවෙලක්. ඒකනේ එකම ඒ කියන්නේ භාවනා කර්මස්ථාන කියලා 10ක් දවසින් දවස් 10 15 දෙන්නේ නැහනේ. එක අරමුණක් දීලා ඒක දිහා බලාගෙන ඉන්න කියනවා. ආනාපාන සතිය හරි කය හරි ඉරියව්ව හරි දීලා මේකම දිගට බලාගෙන ඉන්න කියනවා. ඒ වගේම එකම ටයිම් ටේබල් එකක් දෙනවා. උදේ නැගිටින්න 5ට මේකලා මේක කරන්න, එක දේශනාවට එන්න, ආයෙ භාවනා කරන්න එකම ටයිම් ටේබල් එකක් දෙනවා. දැන් හිතන්නකෝ අපි ඒ වගේ දෙහන්නේ කරලා තියෙන්නේ මෙතන. කරලා තියෙන්නේ මිනිස්සෙක් ආසම නැති ටිකක්. ඉස්කෝලේ නම් සතිය අන්දේ නිවාඩු හරි තියෙනවා. ටයිම් ටේබල් මේකේ එහෙම එකකුත් නැහැනේ. එහෙම එකකුත් නැති කරලා එක අරමුණක් දීලා එකම සක්මනකුත් දීලා පරියන්ක මේ අරමුණ දිගට බලාගෙන ඉන්න. ඒ අරමුණත් ලොකු කාමයකුත් නෑ දැන් නිකන්. කෙල්ලේ දිහා බලන් කොල්ලේ දිහා බලන් කියන්නේ නෑනේ හුස්මක් වගේ දෙයක් දෙන්නේ. නිකන් උපේක්ෂා සහගත අරමුණක්. ඒ කියන්නේ නිකන් අර මාර කාමයක් උපදවන්න අර මල පයින් අරමුණකුත් නෙමෙයි. මාර වාව් කියන අර මාර වාව් කියලා බැඳෙන අරමුණකුත් නෙමෙයි. කියන්නේ මධ්‍යස්ථ අරමුණ. යම් ආකාර මධ්‍යස්ථ වෙච්ච අරමුණක් දෙනවා. මධ්‍යස්ථ වෙච්ච අරමුණක් දීලා ඊට පස්සේ කියනවා පුළුවන් නම් මේක දිහා එක දිගට බලාගෙන ඉන්න. අවධානය එහෙට මෙහෙට යවන්නේ නැතුව අවධානය තියාගෙන ඉන්න කියලා කියනවා. හැබැයි ඉතින් හිතන්නකෝ දැන් මේක තමයි පළවෙනි මාර සේනාව ආසම නැති දෙයි. ඉතින් මේ ඇටැක් කරන්නේ මාරයාගේ පළවෙනි සේනාවට. මාරයාගේ පළවෙනි සේනාව තමයි කාමාතේ පටම. කාමේ. ඒතර කාමාවචර හිත කියන්නේ ඒ කියන්නේ අපේ හිතේ තියෙන අරමුණු මාරු කර කර දුවන ලොල් ගතිය. විචිත්‍රත්වයේ හොයන වහල් බවක්. ඉතින් ඒ වහල් භාවයත් උන දැන් පළවෙනි සටන ගුරුවරයා දෙනවා. පළවෙනි සටන දෙනවා ශ්‍රාවක ශිෂ්‍යයා ආවට පස්සේ හරි. පුළුවන් නම් කාමයේ කියන උඹට යුද්ධේ තියෙන්නේ මායයත් එක්ක. හැබැයි මේකදී කාමයේ පිළිබඳව අපි අර මුල් කලාකලේ මේක සංකල්ප බව මේක ඇත්තටම මේ කාමයේ කියන්නේ මේ ලෝකේ තියෙන දෙයක් නෙමෙයි.
මේ හිතේ හදාගත්ත සංකාරයක් බව ඒ නුවණ තියාගන්න ඕනේ. ඒ නුවණක් තියාගෙන දැන් අපි නුවණ තියාගෙන තමයි මේ සමාධිය වඩන්නේ. ප්‍රඥාවයි මොකද දැන් අපි නුවණ ආවට අපිව නිකන් ඇදිලා යන ගතිය වැඩිනේ. බාහිරට අර ලොල් ගතිය වැඩිනේ. ඒ හැබැයි අන්න ඒකත් පොඩ්ඩක් අඩු කරන්න ඉපේ ප්‍රඥාව යොදන ගමන්ම සති සමාධි දෙක. අන්න එතකොට අන්න එතනදී තමයි කරන්නේ එයාට මේ අර ඒකාකාරී අරමුණක් දීලා ඒ අරමුණ දිහා මෙහෙම එක දිගට බලාගෙන ඉන්න කිව්වහම පළවෙනි එක තමයි මේකට කොහොමවත් මේ හිත ආස නැහැ. හිත එහෙ දුවනවා මෙහෙ දුවනවා. එයා මේ එක අරමුණක් දිහා තප්පර ගානක් අතින් ආස නැහැ කාමය. මේ කාමාවචර හිත ඒකට ආස නැහැ. එහෙනම් එයාට දෙන්න ඕනේ නිකන් අර එයා ලොල් වෙච්චිම අරමුණක් කට අරන් කෙලත් කරගෙන බලන් ඉන්න. ඒ වගේ දෙයක් දුන්නා නම් පොඩ්ඩක් මත්තෙල්ද මේක දෙන්නෙත් එහෙම අමුතුවෙන් ඇලිලා ඉන්න ගන්න වෙන්නේ. දැන් හිතන්නකෝ දැන් අපිට නිකන් ඒක හරියට නිකන් මේ වගේ වැඩක් එක අපිට ෆිල්ම් එකක් බලන්න දෙනවා. ෆිල්ම් එක පටන් ගත්ත වෙලේ ඉඳන් ඉන්නේ පරියන්කේ වාඩි වෙලා ඉන්නවා පැය තුනම කෙනෙක්. හිතන්න ෆයිටුත් නෑ සින්දුත් නෑ ලව් රෝස මල් වටේ කර ගස් වටේ කරගෙන්නෙත් නෑ රෝස මල් ගස් වටේ කරගෙන්නෙත් නෑ මල් ගස් වටේ යන්නෙත් නෑ සින්දුත් නෑ ෆයිටුත් නෑ මුකුත් නෑ කතාවකුත් නෑ ඇස් දෙක වහගෙන ඉන්නවා පැය තුනක් බලන් ඉඳ කියනවා. ඉතින් හිතන්නකෝ කාමයේ කියන සේනාවට වින ඇඩ්‍රස් නෑ නේද? ඒ සේනාවට මලන්නේ දැන් මුයකෝ කොහේ පැත්තට බලන්නේ නැහැ. පැහැතුරම බලන් ඉන්නවනේ එක දිගට අර ඇස් දෙක වහගෙන විද්‍යා. අපිට ඒ ෆිල්ම් එකේ බලන්න කොච්චර විවිධත්වයක් හදනවද? පැය දෙකමාරක් විතර පැය දෙකක ෆිල්ම් එකක් ඇතුලේ විවිධත්ව කොච්චර නිර්මාණය කරනවද? අර ඒකාකාරී බව අයින් කරන්න ඇතුලේ. නැත්තම් ෆිල්ම් වල කිභාගය බුදිනේ. මොකද හේතුව ඒකාකාරී භවෙන් පස්සේ ඊළඟට තියෙන නිින්ද. ඒ මනුස්සයට විචිත්‍රත්වයේ අඩු වෙන්න ගියාම ඒකනේ බලන්නකො මේ දේශනාවල කී දෙනෙක් නිදිනවද කියලා. එතකොට බලන්න ඒ කියන්නේ විචිත්‍රත්වයේ අඩු වෙච්ච ගමම මෙන්නේ ඒකාකාරීත්වය. ඒකාකාරී වුණා ගමම්ම ඊළඟට අපි වැටෙන්නේ නිින්දට. ඒකනේ අර අම්මලා නැලවිලි ගී කියදී දැකලා තියෙනවද? නැලවිලි ගී කියන වෙලාවේදී අර එකම ටෝන් එකෙන් ටක් ගාලා ඒකාකාරී බව එන්න. අර විවිධ ටෝන් වලට යන්නේ නැතුව ඔන්න මලේ කියලා නිකන් ඔන්න මලේ නෑ. ඒවන කියන්නේ නැහැ නැලවිලි කිව්වලු. මට වැරදුනා පොඩ්ඩක්. ඔන්න බබෝ කියලා ඒ වගේ නැලවිලි ගී කියදී බලන්න. පොඩක් ගැලවිලි ගී කියද්දී එකම ටෝන් එක මෙහෙම අද්දවනවා. ඒක එකම ටෝන් එකෙන් ඇද්දාම ළමයාට ටක් ගාලා නිදිමත එනවා. ඒකාකාරීනේ. නැත්තම් මේ නිකන් රැප් දදා කරා නම් ළමයා නිදියන්නේ නැහැ. අර එකම ටෝන් එකකින් ඇදලා අම්මා කියනවා. ඒ කියපුවා ඒම බබාට හොඳට නිින්ද යනවා. අන්න ඒ වගේ තමයි කාමයට විචිත්‍රත්වය ඕනේ. කාම ඒකාකාරී වෙච්ච ගමන් ඊළඟට වෙන දෝෂේ තමයි නිින්දට යන්නේ. නිද්‍රාවට වැටෙනවා. ඉතින් නිින්ද කියන්නේ කාමයේම කොටස. කියන්නේ ඒක මායාවගේම තව සේනාවක්. නිින්ද කියන්නේ. ඉතින් එතකොට දැන් අන්න ඒක තමයි දැන් අර ඒකාකාරී අරමුණ දිහා බලන් ඉදි එක්ක අපිට නිදිමත එනවා. භාවනා කරන්න ගිහිල්ලා. එක්ක මායාව එතනින් අල්ලනවා අපිව. ඒ තීන මිද්දේ කියන්නේ මායාවගේ එක සේනාවක්. එක්ක අර අපි කියන්නේ එක්ක අපිට ඉන්න බෑ. එක්ක අපිට ඉන්න බෑ. අපිට මොකද වෙන්නේ? අරක දිහා බලද්දි හේදුවනවා මෙහෙ දුවනවා අර හේදුවනවා. ඒ පිස්සු වගේ මේ හිතර නිකන්. ඇයි අර එකක් දිහා මෙහෙම බලන් ඉන්නකෝ. ඒතකොට ගුරුවරු කියන්නේ හරි කමක් නැහැ හිත දිව්වට දිව්වා කියලා දැනගන්න සීයේ. හරි හිත අරමුණක දිව්වා කියලා සතියෙන් දැනගත්තාම ආයේ තමන්ගේ අර හුස්මට හරි තමන්ගේ මූල කර්මස්ථානට ආයේ බලන් ඉන්න. ඉතින් ඔන්න දැන් ඔක දැන් මෙහෙම එක දවසින් දෙකකින් කරන්න බෑ ඔය සමාධිය කියන වචනේ වැඩි. සමාධියට යම්කිසි කාලයක් යනවා. ඉතින් ඒ මොකද මේක මුලින් මේ හුස්ම රැලි 3-4ක් බලන්න බෑ. කොහෙ ගිහිල්ලාද දන්නේ නැහැ. පස්සේ ටික අරමුණු වලට යද්දි දැනගෙන ටික යාට හුරු වෙන්න ගන්නවා මේක දිග මෙහා මේක අනේ ටයිම් ටේබල් එක කඩා ගන්න. අර දිගට අර වාඩි වෙන භාවනාව හරි ගියත් කමක් නැහැ වැරදුනක් කන්නේ මං ගිහලා වාඩි වෙනවා. අර මං ටයිම් ටේබල් එකට වාඩි වෙනවා ගිහිල්ලා. මෙන්න මේ ටයිම් එන්නේ ගතිය ආවට පස්සේ යා හිත විසිරුණත් කමක් නැහැ. ඔය හුස්ම රැලි දෙකක් තිබ්බත් කමක් නැහැ මට ඒ දෙක හොඳට ප්‍රමාණවත් කියලා හුස්ම රැලි දෙක කියලා ඒකෙම ඉන්න ගන්නවා. හිත කොහේ පිට ගියත් කමන්නේ ආයෙ එනවනේ හුස්ම රැලි විනාඩි 55ක් පිට ගියත් විනාඩියකට හරි එනවනේ. ඒ කියලා එන විනාඩිය අගේ කරන්න ඕනේ. එන හුස්ම රැලි දෙක තුන අගේ කළොත් ඔන්න හෙට ඊළඟට තව හුස්ම රැලි 10ක් විතර මෙයා ඉන්න පටන් ගන්නවා පොඩ්ඩක්. ඔය ඔහොම තමයි ටික සමාධිය හදන්න තියෙන්නේ. යාප්පු කරගෙන පොඩ යාප්පු කරගන්නදී අන්න ඊට පස්සේ ටික දවසක්
මේකෙදි වැඩේ තියෙන්නේ දැන් අර වැඩේ තියෙන්නේ දැන් ওই නින්දට වැටෙන්නේ වීර්ය බිඳුවට 0 වෙනවා. ඒ ඉතින් හිතන්න දැන් ළමයේ බලන්න ළමයාට අම්මා නැලවිලි ගීතේ හෝම කියද්දි ළමයාගේ වීර්ය 0 වෙලානේ නින්දට වැටෙන්නේ එහෙම. ආන් ඒ වගේ මෙතනදි වෙන්නේ අපි භාවනා ගුරුවරයා දෙන්නේ ඒකාකාරී අරමුණක්. මේ උපේක්ෂා අරමුණක් කියන මධ්‍යස්ථ අරමුණක් කියන ටක් ගාලා ඒකාකාරී බව වෙනවනේ. කියන්නේ ඒක ටක් ගාලා එතකොට කියනවා දැන් ඔබට ඉක්මනට ආවනේ භාවනාව. ඉතින් බලන්නකෝ භාවනා මධ්‍යස්ථාන වලට ඇවිල්ලා කට්ටිය කොච්චර බුදිනවද කියලා. ගෙදරට වඩා මෙහෙදි බුදියන්න කොච්චර ආසද? සමහර අය මට කියනවා පොඩ්ඩක් දෙන්න බෑද උදේට ටිකක් වැඩිපුර ඉදියන්න කියලා. ඒ කියන්නේ හරි ආසයි ඒකට. ඒ කියන්නේ එතකොට දැන් අපි තේරුම් ගන්නවා මොකද දැන් අපිට දැන් මේ වගේ තැනකදී විචිත්‍රත්වයේ අඩුයිනේ. විචිත්‍රත්වයේ අඩු වෙච්ච ගමන් ටක් ගාලා බලන්නේ නින්දට යන්න. ඒකාකාරීනේ දැන් මෙහි වැඩපිළිවෙල. ඒකාකාරී වෙච්ච ගමන්ම නින්දිල්ල. නිදාවට වැටෙන්න ඕනේ. අන්න එතකොට අපි දන්නවා මෙතනදී අපි කියනවා දැන් ඔයාට දැන් ඔය පුළුවන් ද බලන්න නින්දට වැටෙන්න දෙන්න එපා. ඒකට ඉතින් ගුරුවරයා යාගේ ස්වභාවය මත කමටහන් දෙනවා. ඔයාට නිදිමත වැටෙනවා මෙන්න මෙහෙම කරන්න. එක්ක සක්මන වැඩි කරන්න මේ විදිහට කරන්න මේ වගේ කරන්න කියලා එයාට සාපේක්ෂව එයාට උත්තර ටිකක් දෙයි. ඒක ඉතින් අර ඒ කෙනාගේ තියෙන එකකට බලලා තමයි දෙන්න වෙන්නේ. එක්ක සමහර වෙලාවට සමහර කෙනෙක්ට මෙහෙම එක දිගට බලන් ඉද්දි එහෙම නින්දට වැටෙනවා කියලා නිකන් කිරා වැටෙන්න ගන්නවා. සමහර කෙනෙක්ට අර වගේ හිත නිකන් එහෙ දුවනවා මෙහෙ දුවනවා නිකන් අර යකායේ කම්මල වගේ. යකායේ කම්මල වගේ මේක හරි ඒ කියන්නේ මේ ඒකාකාරී බවට තියෙන අකමැත්ත මේ තියෙන ඒ තරම් අපි විචිත්‍රත්වයේ තියෙන වහල් බව. අර ඒකාකාරී එක්ක නින්දට වැටෙනවා එක්ක එහෙම නැත්තම් මේ සැක කරනවා මේක හරි මාර්ගෙද? නිකන් මෙහෙම මේ නිකන් ඔහේ හුස්ම දිහා බලන් ඉඳලා නිවන් දැකලා තියෙන කවුද මේ ලෝකෙ මේක වැඩක් තියෙන වැඩක්ද? මේ කරුණක් එක බලන් ඉඳලා කියලා අන්නේ වගේ නිකන් අර හැම වෙලේම විචිකිච්ඡාව වෙන. එක්ක සැක කරනවා. එහෙම නැත්තම් සැකේන්න පටන් ගන්නවා. එහෙම නැත්තම් නිදිවතේන්න පටන් ගන්නවා. එක්ක වීරිය නැති වෙලා යනවා. එක්ක නැත්තම් එක මනෝලෝකවල දුවන්න පටන් ගන්නවා. මෙන්න මේ වෙලාවේදී අර යෝගාචරය මේ ඒකාකාරී අරමුණටම හිත ඒකාකාරී වෙන්න සතිය වැඩි කර ගන්නවා. වීරිය වැඩි කර ගන්නවා. නුවණ වැඩි කර ගන්නවා. සතියයි වීරියයි නුවණයි වැඩි කරගෙන මේක දිහා දකින්න විදිහේ නුවණ කියන්නේ. ඔය තුන වැඩි කරන්න මොකද වෙන්නේ? අපි අර ඒකාකාරී ස්වභාවයටම මෙහෙම බස්සනවා. එන අර එකම අරමුණ දිහාම දිගට බලා ඒකාකාරීනේ දැන්. දැන් ඒකවල දැන් මෙච්චර කල් කරේ මම ඒකාකාරී බවට විරුද්ධව සටන් කළා එළියෙද්දි. නැගිටලා ගියා ඇති මට භාවනා කළා. දැන් මට අද ඕනේ යන්න. අද නම් බෑ. ඔය වගේ අර ඒකාකාරී බව පැන්නුවා. දැන් සමාධිය වඩනවා කියන්නේ අර ඒකාකාරී භාවයටම මම රිංගනවා. ඒකාකාරී භාවයටම රිංගන්න පටන් ගන්නවා. ඉතින් මේ ඒකාකාරී බවට රිංගන්න සමහර ලාවට මාරාන්තික වගේ නිදිමතක් එනවා. සමහර ලාවට ආසම නෑ ඉන්න. එතකොට ඒ සමහර අයට ඒ අර ඒකාකාරී අරමුණට මෙහෙම බැලන් යද්දි හිතෙනවා මට ඇති මේ භාවනා මධ්‍යස්ථානේ හිටියා. අයියෝ මේ ගුරුවරයා හරියට කමටහන් දෙන්න දන්නේ නැහැ. හරි කමටහන මට දීලා නැහැ. ඒකයි මට මේ ඔක්කොම එපා වෙන්නේ. මට මේ එපා වෙලා යන්නේ, අප්පිරියා වෙලා යන්නේ. හරි කර්මස්ථානේ මේ ගුරුවරයා මට එක්ක අන්නේ වගේ එන්න සැකයක් එන්න ගන්නවා. සැකයක් එන්න ගන්නවා. නැත්තම් මම පොඩ්ඩක් පින් දැස් කර ගන්න ඕනේ. මගේ පව් වැඩි කර්ම ශක්තිය මගේ හොඳ නැතුව ඇති. මම පින් දැස් කර ගන්න ඕනේ එළියට ගිහිල්ලා. අර මාරයා කියන්නේ යන්න පින් කර ගන්න කියලා. ඒක තමයි මගේ පිනමදී ඇති. මම පින් ටික තව රැස් කර ගන්න ඕනේ කියලා අර වඩාගෙන යන අර සමාධි භාවනාව කඩනවා. අර සමාධි භාවනාව ඒ සමාධිය කියන්නේ ඒකාකාරී බවටම රිංගන එක. අර එකම අරමුණක් කරගෙන ඒකාකාරී බවටම යන එක. හැබැයි යම් තැනකදී අපි මෙන්න මේ ඒකාකාරී බව ඒකාකාරී බව පිළි අරගෙන කියන්නේ ඒකාකාරී වුණාට සතිය වීරිය ප්‍රඥාවේ අඩු කරන්නේ නැහැ. ඒ තුන හොඳටම වැඩි කරනවා. මම හොඳටම අවදියෙන් ඉන්නවා. හොඳටම මගේ වීරිය වැඩි කරනවා. හැබැයි වීරිය වැඩි කරනකොට උතනදී අර ගොඩාක් හිතන්න නෙමෙයි තියෙන්නේ. අර නින්දට වැටෙන්නේ නැතුව ඉන්න. වීරිය හදනවා. ඒ වගේම මම ප්‍රඥාවෙන් මේ අවස්ථාව තේරුම් ගන්නවා මොකද්ද මේ කියන එක නුවණින්. ඔන්න ඔය තුන වැඩි කරගෙන ගියොත් යම් එක තැනකදී අපිට ඔය ඒකාකාරී බව අතුරුදහන් වෙනවා. එකම සතුටක් වෙන්න ගන්නවා. අන්තිමට අපිට විවිධත්වය
ඕනෙත් නැහැ. එළිය ගිහිල්ලා ආයෙ කාමේ හොයන්න ඕනෙත් නැහැ. හැබැයි මට මේ හුදකලාව ඒකාකාරීත් නැහැ. අන්න ඒ අවස්ථාවට කියන ඕන සමාධි මට්ටම, නිරාමිස සැප කියලා. ඒක සමාධියක්. ඒක ධානයක්, සමාධියක්. දැන් මේක නිවන නෙමෙයි. මම මේ නිවන ගැන කිව්වා නෙමෙයි. මේක මේ ප්‍රඥාව ගැන නෙමෙයි. කියන්නේ මේ සමාධිය ගැන මම මේ කතා කරන්නේ. මෙන්න මේ සමාධිය දී වෙන්නේ අර කාමයේ කියන සේනාවට පාර වදිනවා. එයි දැන් මම පංචකාමයේ මම මේ කාමයේ කියන ඒකාකාරී බවටම බැස්සා. ඒ ඒකාකාරී බව ඇතුළට බැහැගෙන ඒකාකාරී බව පිළිගැනීම තුලින් එන සුවයක්. සැපයක්. ඉන්නෙන් ප්‍රීතිය පහළ වෙන්න පටන් ගන්නවා. අර ධානා අංග ටික, විතක් විචාර ප්‍රීති සුඛ ඒකාග්‍රතාව ටික. මෙන්න මේ ටික අපි තුලින් ගොඩ නැගෙන මතුවෙන්න පටන් ගන්නවා. ඒ ටික මතුවෙන්න අර කාමයට පැවැත්ම නැහැ. කාමයේ බල අන්න මායාවේ කාමයේ බල බින්දින්න ගන්නවා. මායාවේ තියෙන කාමයේ දැන් ඇටැක් කරන්න බෑ. මොකද දැන් මට අරමුණු ඕනේ නැහැ. දැන් මට මාත් එක්ක හුදකලා වෙලා ඉන්න එක සැපයක්. දැන් මාත් එක්ක මම භාවනා අරමුණත් එක්ක ඒකාකාරී බවත් එක්ක ඉන්න එක මට ඒකාකාරී බවක් නෙමෙයි. ඒක මට උත්තරීතර හුදකලාවක්. ඒක මට සැපයක්. දැන් මට රූප ඕනෙත් නැහැ, ශබ්ද ඕනෙත් නැහැ, ගන්ධ ඕනෙත් නැහැ, පංචකාමයේ අවශ්‍ය නැහැ. දැන් මට මේ ඒකාකාරී බව මම පිළිගත්තා. දැන් ඕකටනේ මාරම දුකක් ඉන්නේ එළියේ. ඔය ඒකාකාරී බව මාන්නනේ බෑ. සාපේක්ෂක හැදුවා, බැඳීම් හැදුවා, අරවා දුන්නා, මේවා දුන්නා, ෆිල්ම් පෙන්නුවා, සින්දු ඇසුවා, බැඳීම් හැදෙව්වා. මේ හැම දෙයක්ම මම මේ ඒකාකාරීකමට තියෙන බයනේ, අකමැත්තනේ. අර ඒ කියන්නේ විචිත්‍රත්වයේ තියෙන ලොල් බව, කාමයේ තියෙන ලොල් බව. දැන් ඔය විදිහට සමාධි ශික්ෂාවෙනුත් අපි මේකට හැබැයි සමාධි ශික්ෂාවෙන් මේක ඊතර වීම වෙන්නේ නැහැ. ඒ සමාධි ශික්ෂාවට ගිහිල්ලා සති සමාධිය හරහා තමගේ යෝනිසෝ නුවණ ප්‍රඥාව යෝනිසෝ මානසිකාරයේ යෙදෙන්නත් ඕනේ. ඊතර වීම සිද්ධ වෙන්නේ. හරි. එතකොට දැන් ඔන්න දැන්ට මම හිතනවා ඔතනින් මම ඔය කාමයේ කියන කතාව පටමාතේ කාමා මේ කාමයේ කියන මාර සේනාව ගැන මට හිතෙනවා ඒ කරුණ ටික ඇති කියලා. පටමාතේ කාමා ඊට පස්සේ බුදුජානනාංශ විස්තර කරනවා මේ ඊළඟ එක තමයි ဒ ුතිය අරති උච්චති. ඒ කියන්නේ මේකත් අරතිය කියන එකේ සිංහල තේරුම තියෙන්නේ මේ මාරයාගේ තියෙන දෙවෙනි සේනාව තමයි මේ අධි කුසලයට තියෙන අකමැත්ත කියන එක. ඒ කියන්නේ උදාහරණයක් දැන් අපි අර කියවනේ සමාධිය ගැන. දැන් සමාධිය දැන් අපි තුමු දැන් භාවනා කරගෙන ඉද්දි ඔන්න දැන් මෙහෙම හිතෙනවා. හරි දැන් ඔන්න භාවනා කරගෙන යද්දි දැන් ඔන්න හිත දැන් සමාධියට ගිහිල්ලා මාර ඒක ප්‍රීතියක් ඇවිල්ලා සතුටක් ඇවිල්ලා හරි ඇඟ සැහැල්ලුයි. අර පළවෙනි ධානයේ තියෙන අංග ටික එන්න ගන්නවා. පළවෙනි ධානයේ තියෙන අංග ටික එන්න ගන්නවා මේ ඒ කියන්නේ හොඳට අරමුණේ හිත පිහිටලා තියෙනවා. ඒ වගේම මේ අරමුණේ ඉඳින්න අර කායික සැහැල්ලුව සුඛය මනසේ තියෙන අර කිරිහට්ටියක් උතුරනවා වගේ අර හැම සෛලයකින්ම හිත කය ඉතිරිලා යන ප්‍රීතිය මනස ඒකාග්‍රකම තියෙන්න ගන්නවා. හැබැයි ඕකේ අපි තුමු ධානයේ හිටිය කියලා පැයක් විතර හිටිය දැන් පැයකමාරක් ඉඳලා අපි එක දිගට භාවනා කරගෙන ඒ විතක්ක ਵਿਚාර ප්‍රීතිසුඛ ඒකාග්‍රතාවල ඉන්නවා. හැබැයි හිටියට පස්සේ දැන් මේකේ ගැඹුරට යන්න දෙන්නේ නැහැ. දැන් දෙවෙනි ධානය තුන්වෙනි ධානයට යන්න දෙන්න නිකන් ඒකේ ගැඹුරට අර ප්‍රඥාව පැත්තට යොමු වෙන්නේ නැතුව අපිට නිකන් එනවා අරතිය කියලා කියන්නේ මේ අර එපා වෙනවා. ඉතින් අනේ හාමුදුරුවෝ ඉතින් කොච්චර ඔය ටික දවසක් කරන්නේ ඉතින් කොච්චර කියලා වාඩි වෙලා ඉතින් මුකුත් ඔහේ ඉන්නවනේ ඉතින්. යම් උස්මාදිය අන්න ඒ වගේ අර දැන් ධානය ලැබලා දැන් ඊට පස්සේ ආයෙ පාරක් අර මේකේ ගැඹුරට යන්න කැමති නෑ. හරි දැන් ඉතින් මම වහන්සේ හිටියනේ අවුරුදු ගානක් ඉතින් දැන් ඉතින් ඔය මම වාඩි වෙලා ඉන්නදී මොකද්ද මේකේ තියෙන්නේ අර ආන්ගේ වගේ හැම වෙලෙම අර අධි කුසලයට යන්න අපිට කරන්න දෙයක් නෙමෙයිනේ තියෙන්නේ. සීනුවණක් නේ දෙන්න තියෙන්නේ. ඒකට අහන්න අයියෝ ඉතින් මුකුත් කරන්න දෙයක් නැද්ද? එන්න අධි කුසලයට යන්න කරන්න දේවල් නැහැ. අන්නේ තමයි මෙතන තියෙන ප්‍රශ්නේ. අධි කුසලයට යන්න සිහියක් සහ නුවණක් යෙදෙන්නේ මෙතෙන්ට. සිහිය නුවණ යෙදෙන්න එතකොට ක්‍රියාව නැති වෙන්න ගන්නවා. කිරීමක් නෙමෙයි තියෙන්නේ. දැන් මමත්වයේ ඊගෝ එකේ ස්වභාවය තමයි අර විචිත්‍ර මොන හරි කරන්න ඕනේ, විචිත්‍රත්වයක් ඕනේ, විවිධත්වයක් ඕනේ, මොන හරි කරන්න ඕනේ මම යට. දැන් මුකුත් කරන්න නැති ඉතින් දැන් මම මොකද කරන්නේ මේ වින්දේද? ඔන්න ඔය වගේ මේ අධි කුසලයේ
අධි කුසලයට කැමති නෑ. අයියෝ දැන් පින්කමක් වුණා හින වැඩ ගොඩක් දිනන්න කරන්න ගිහිල්ලා. අරව කරන්න දිනවා මෙව කරන්න දිනවා මේක දැන් මුකුත් නෑනේ අප්පා. අරක කරන්නත් නෑ මේක කරන්නත් නෑ. අර එන්න අධි කුසලයට යන්න ක්‍රියාවක් නෙමේ තියෙන්නේ. හැබැයි මේකට කැමති නෑ. අන්න ඔක තමයි අරතිය කියලා කියන්නේ. අර අධි කුසල් වලට ආස නෑ. අනේ ඊට පස්සේ මට තේරෙන්නේ නෑ මෙතනින් යාට එක්කෝ. මට ඔබ ශුන්‍යතා දහම කිව්වට අනේ මට ඔබ තේරෙන්නේ නෑ. මේ සිල් ටික රැකන් ඉන්නවනේ මං. පව් කරන්නේ නෑනේ හාමුදුරුවෝ. අපි ඔය ගැඹුරු ශුන්‍යතා දහම වල ඕනේ නෑනේ. අපි මිනිසුන්ට කරදරයක් කරන්නේ නෑනේ. ආන් ඒව දැක්කද? මනසේ තියෙනවර අමාරුවෙන් හරි නොතේරුම් එකට නොතේරුම් දේ තේරුම් ගන්නනේ යන්න ඕනේ අපි. හැබැයි අයියෝ අපිට ඔය තේරෙන්නේ නෑනේ ඔක වැඩක් නෑ අප්පා කියලා අර අධි කුසලයේ පැත්තට නෙවෙයි. දැන් සිල් රකින්න එක නරක දෙයක් නෙමෙයි. සිල් රකින්න එක හොඳයි. දැන් සමාධිය වඩන එකත් නරක දෙයක් නෙවෙයි. හැබැයි විදර්ශනාව ප්‍රඥාව ඊටත් වඩා හොඳයිනේ. හැබැයි මොකක්දෝ තියෙනවා අර නිකන් ඇතුලේ ගතියක්. ඒක තමයි මායя කියන්නේ. අර අධි කුසලයේ පැත්තට නිකන් යෙදෙන්න අකමැත්තක් තියෙනවා. අධි කුසලයේ පැත්තට යෙදෙන්න අදලා පහළ මට්ටමේ දැන් ඒකනේ මායя කියන්නේ. දැන් මායя බුදුහාමන්ට පව් කරන්න නෙමෙයිනේ කියන්නේ. නමුචි ඇවිල්ලා කියන්නේ ගිහිල්ලා අර හිටියා වගේ යහපත් දේ කරගෙන මේ අධි ප්‍රඥාව හොයන්න එපා. අධි ප්‍රඥාව ගවේෂණය කරන්න එපා. අර සීලයක් බ්‍රහ්මචාරී වෙලා සීලයක් රැකගෙන අර යාගවිය පින්කම් කරගෙන අර බලන්නකො දැක්කද දැන් මේ මායя බලන්නකො ඒක ඇහුව ගමන් පේන්නේ මායя න. දැන් මායя ඔන්න කෙලින්ම ඉවලා කිව්වනම් ගිහිල්ලා මේ මිනි මරන්න එහෙම කිව්වනම් දෙනනේ වැරදි. දැන් පින් බලන්නේ මායя පෙන්නන විදිය. ඔයාට ගිහිල්ලා යුතුයකම් කරගෙන හොඳට ඉන්න පුළුවන්නේ. ඔයාගේ ජීවිතේ වැඩ අතිරනේ මේ ඔයාටත් තේරුම් ගන්න බැරි දෙයක් මේ මහා එකක් මේ ඕවා පුළුවන්ද මේ කාලේ. ඔය දැන් එහෙමනේ කියන්නේ සමහර අය. ඌව මේ කාලයක් කරන්න පුළුවන්දල ඌව මේ මොනවද තේරෙන්නේ නැහැ. ඔය ශුන්‍යතා ධර්මවල ඌව දැන් මේ යුගේ ඉවරයි. ආන් ඒ වගේ හැම වෙලේම මේ අරතිය කියලා කියන්නේ හොඳ කරනවා. හැබැයි වඩා හොඳට මැලිකමක් තියෙනවා. දැන් හිතන්නකො පූජාවකට එන සෙනගයි මේ විදර්ශනා ඥානයක් ගැන හෝ භාවනා කරන්න එන සෙනගයි බලමු කොච්චර අවමද. දැන් බලන්නකො දැන් අපි මේ රුවන්වැලි මහසෑය පින්කමක් කිව්වොත් අර මුළු සලපතුල පිරීලා ඉන්නේ හැටි. ලක්ෂ ගණන් එන හැටි. හැබැයි අපි කිව්වොත් එන්න භාවනා කරන්න අම්මෝ කී දෙනෙක්ද? ඒකනොත් අපි මේ ශුන්‍යතා ධර්මයේ කතා කරනකොට ඒකිනුත් තව කීයද? අන්න එතකොට තේරෙනද අපේ මනසේ මොකක්දෝ තැනක දැන් ඒ අර අධි පැත්තට යද්දි අධි කුසලයේ පැත්තට යද්දි අර ධම්මජීවර අපිට ඉස්සර කියන්නේ අපි හරිය කැමතිලු බලුපන්තියේ සමාජිකයන්. يعني බලුපන්තියේ ඉන්න. මොකද අපි කැමති නෑලු අලිපන්තියේ සමාජිකයෙක් වෙන්න. එයි මොකද බලුපන්තියේදී අපි ලොක්කොනේ. හැබැයි අලිපන්තියට ගියාම නිකන් අපි සාමාන්‍ය කෙනෙක්නේ. අපිට ඕනේ අර පරණ ඇබ්බැහි රැළේම ඉන්න. ආන් ඒ වගේ මෙන්න මේ මනසේ තියෙන ඒ මේ දසමාර සේනාගේ දෙවෙනි අරතිය කියලා කියද්දි අපි තේරුම් ගන්න ඕනේ එන්න අධි කුසලයට යද්දි නිකන් තේරෙන්නේ නැහැ කියනවා ඇති කියලා හිතෙනවා අයියෝ දැන් අවුරුදු කීයක් මේක බලාගෙන හිටියද කියලා කියනවා නිකන් අර මෙහෙම කර ඒක නිකන් පොහිලා දකින්නවා ඒක ඉදි විශේෂයක් නෑ කියනවා ඒ හැමදාම ওই ටිකනේ කතා කරන්නේ ඕකමනේ කතා කරන්නේ ඔය එක්ක වෙන දේවල් නැද්ද කතා කරන්නේ හැමදාම ඕකමද කියන්න තියෙන්නේ වගේ නිකන් අර මෙන්න මේක දැන් ඇහුව ඇති සාකච්ඡා කළා ඇති භාවනා කළා ඇති දැන් ඉතින් මම සාමාන්‍ය ඉදිරිය ඉන්නවා අන්න ඒ වගේ නිකන් අර හැම වෙලෙම ඉතින් මේක කොච්චර කළද ඉතින් මුකුත් නැහැ කියලා නෙවෙයි කියන්න හදන්නේ ආවෝක ඉතින් නෑනේ දෙයක් අවබෝධ කරගන්න අමුතුවෙන් අමුතු සාකච්ඡා කර කියලා අර හැම වෙලෙම ඇතුලේ තියෙනවා මේ අධි කුසලයට තියෙන අකමැති බව ඒ අධි කුසලයට තියෙන අකමැති බවට තමයි ඔන්න මෙතන අපි කතා කරන්නේ මේ අරතිය කියන වචනේ. අරතිය කියලා කියන්නේ අන්නේ අධි කුසලයට සිතේ තියෙන අකමැත්ත. ඒ අධි කුසලයට අකමැත්ත ආපු ගමන් මොකද වෙන්නේ? ආය අපි අර ලාමක කුසල් වලට ආය අර විචිත්‍රත්වයට ඇදෙන ගතියක් එනවා. ආය නිකන් අපි අර බැඳීම් හදන්න යනවා. ආය කාමයේ හොයන්න පටන්. ඒ ටික දැන් මේ ඔන්න දැන් මහාන වුණා. නැත්තම් මේ වගේ තැනකට ආවා. මේ ශුන්‍යතා ධර්මයක් අවුරුදු 4-5ක් අහන් හිටියා. දැන් මොකද කරන්නේ? හිත ටික නිකන් මේක නිකන් ඒකාකාරී අයියෝ දැන් මේකත් විශේෂයක් නැහැ කියලා ගත්ත ගම ආය ඔන්න ලස්සන වෙන්න පටන් ගන්නවා අර අතහැරපු ලෝකේ. අර දමල ගහලා ආපු බැඳී පරණ ලෝකය
මෙන්න මේක ටික ටික ලස්සන කරලා වයින්නවා. ඒ වගේම දැන් අර කල්යාණ මිත්‍රයෝ මේ පිරිස නිකන් වැඩක් නැහැ. එතන බොරුව යරන්නේ එතන. බොරුව යන්නේ එතන වැඩක් නැහැ. ඔය කියන එක නෑ. කියන එක නෙමේ කරන්න කිය. දැන් මෙච්චර කල් එක දෙයක් ඉන්නේ වැරදි වෙන්නේ. එක පාට වැරදි වෙන්න පටන් ගන්න. ඒ අර කල්යාණ මිත්‍රයන්ගේ වැරදි වෙන්න ගන්නවා. අහයි අර ලාමක කට්ටිය අර කාමයේ ගොඩේ ඉන්නේ. ඒ මිනිස්සු හොඳයි අප්පා. ඒ ලෝකේ මිනිස්සු යමක් දෙයක් මොන හරි කරනවා යුතුයකමක් හරි. ඔහොම කළා අරක ආයෙ ලොකු වෙලා පෙන්නන්න ගන්නවා. එහෙම අර කල්යාණ මිත්‍රයන්ගේ වටිනාකම ඒව නිකන් අයියෝ ඉතින් ඒක විශේෂයක් නැති කරන ඇතුළ. ඒක අන්න එතකොට අපිට තේරෙන්නේ අපි සම්පූර්ණ මෙන්න මේක හැබැයි මේක අඳුරගත්තත් හරි. මේ මාරය, එම්බා මාරය මේ තමයි ඔගේ එක සේනාව. මේ අපේ ඇතුළ සූක්ෂම විදිහට නිකන් බන වගේ කියන්නේ. දැන් අර බලන්නකෝ අර මාරයා නමුචි මාරයා බුදුහාන්ට කතා කරන විදිය යන්න යහපත් දේ කරන්න මේක හොයන්න කියලා මේ නූලෙන් ජීවත් වෙන්න ඔය මිය යන්න පුළුවන් ඔබ වහන්සේ. අර ඒ නිකන් හරියට පේන අර අධිකුසලේ නවත්තන විදිය නිකන් අර ඒක නවත්තන්නේ අරක නිකන් වැරදි දෙයකට යොමු කරනවා වගේ නෙමෙයි. මේ මම ඔබ වහන්සේගේ හොඳට කියන්නේ වගේ නිකන් අර ගිහිල්ලා ලාමක දේ මායි කරන්න කියන එක. ඉතින් ඒතකොට තමයි අපිට පේන්නේ ඒකේ තමයි අපි මේ ගොඩක් ඉන්නේ. ගොඩක් ඉන්න පටන් ගන්නෙ අන්න ඒක තමයි කියන්නේ මේක පටන් ගත්තට පස්සේ ඒක කම්මැලි වුණාට කමක් නැහැ. දිගට ඇත්තටම මේකේ මහ ලොකු දෙයක් නෙමෙයි. මේ කරගෙන ආපු ටික දිගටම කරගෙන යන්න දිගට. ආපහු හැරෙන්නේ නැතුව. දැන්ට අපි හදාගත්ත සතිය සමාධි ප්‍රඥා ටික මේ අමාරුවෙන් හරි සකස් කරගත්තනේ මුල් ටික. මේ වැඩේ දිගටම ඉන්න. දිගටම මේකටම බැහැගෙන මේකම සාකච්ඡා කරගෙන මේකටම වඩාගෙන මේකටම වීරිය අධික කරගෙන මේකටම තව මේ ආශ්‍රව ශ්‍රය කරන පැත්තටම තමන්ගේ සක්කාය දිට්ඨිය ගෙවෙන පැත්තටම තමන්ගේ ජීවිත චර්යාව පවා නුවණ ජීවිත චර්යාව මේ හුදකලාව පැත්තට බර කරන්න. මේ එන්න තමන්ට දැනෙන හුදකලාව. ඒ හුදකලාවම ඕකේ කරන්න ඇතුලේ. ඒ එන්න මේ මාර්ගයට එදෙන්න අභ්‍යන්තර හුදකලාවක් දැනෙන්නේ. අර එන්න අපිට හිතෙනවා නිකන් අපිට යන්න හිතෙන්නේ නැහැ ප්‍රසිද්ධ කෙනෙක් වෙන්නවත් අනතුරු ලබන්නවත්. මේ මිනිස්සු අතර චරිතයක් වෙන්නවත් එහෙම ඕනේ නැහැ. එන්න හුදකලා වෙනවා ඇතුළ. ආන්ගේ හුදකලාවට ආසනේ අරතිය. අරතිය කියන්නේ නෑ ඔයත් කෙනෙක් කියලා පොඩ්ඩක් පෙන්වන්න ලෝකෙට. නෑ එහෙම ඕනේ මේ හුදකලා වෙන එක හොඳයි. මං තව කාට හරි කෙනෙක්ට දහමක් කියලා දෙන්න අවස්ථාවක් වුණොත් කියලා දෙනවා. හැබැයි මට කෙනෙක් වෙන්න යන්න ඕනේ නෑ. මට තව මේ හුදකලාවම සැපයක්. මේ තව අභ්‍යන්තරේ මේ මමත්වයේ ගෙවීම සැපයක්. කියලා මෙන්න මේ එන්න දැනෙන හුදකලාව ඒකාකාරී බව සැපයක් විදිහට බකිනවා. එතකොට මොකද වෙන්නේ? අන්න එතකොට අර අරතියට ඇවිල්ලා දැන් මොකද කාමයේ ඉවත් වෙද්දි වෙන්නේ අරතිය ඇවිල්ලා සටන් කරන එක. කාමයේ මං අතහැරින්දනේ සමාධිය ආවේ. හැබැයි සමාධිය එතනින් යා ප්‍රඥාව පැත්තට යන්න දෙන්නේ නැහැ. මොකක් හරි කරලා ඒක වටිනාකම අඩු කරලා හරි මොනවා හරි නිකන් ප්‍රශ්න දාලා හරි බලනවා මේක නවත්තන්න. අපි දිගටම අරතියට ඒකත් එක්ක ගේම සටන් කරනවා අපි. අපි හෙල්ලෙන්නේ නැහැ. අපි මැරුණත් අර බුදුහාර කියන්නේ ඇටමස් වියලෙයි. එක්කෝ මේ ඇට කොහොමත් මේවා වියලෙනවා. මේවා කොහොමත් පොළොවට පස් වෙනවා මේ ශරීරේ. මේක කමක් නැහැ. මං අතාර හැරෙන්නේ නැහැ ආපහු. දෙකතර මාර්යාගේ අර අරතියට අය කියන්නේ ඇතුලේ අරතියට ඉඩ දෙන්නේ නැහැ භාග්‍යතුන් වහන්සේ. බෝසත් කාලේ පවා. ආපසු හැරෙන්න. ආපසු පාරක් අර පස්සට ඇදෙන්න. ඉතින් අන්න මං වෙලාවේ හැටියට මට හිතෙනවා ඒ අදහස ඇති කියලා ඒක තේරුම් ගන්න. ඊට පස්සේ කාමාතේ පඨමා සේනා ဒ ුතිය ආරති උච්චති. තතියා කුප්පිපාසාතේ කියන්නේ ඊට පස්සේ බුදුහාඳුරෝ පෙන්නනවා. මෙන්න මේක මේ පෙන්වන්න පටන් ගන්නවා. ඒක මේ තියෙනවලු මිනිස්යන්ට ඊට පස්සේ දැන් අපි කාමයේ හොයන්නේ දැන් භාවනා කරලා හරි ප්‍රඥාව වඩාගෙන නැද්දි එක පාට මේ කුසගින්න හා පිපාසය කියන්නේ සමහර අයට ඔය භාවනා කරන්නටත් එක වෙන දෙයක්. හරියට මේ පැණි රහ කණ්ඩ ආසී දෙනවා. ඒ කියන්නේ මොකද අපි කාමයේ තෘප්තිමත් කරන්නේ නැහනේ. කාමයේ තෘප්තිම මේ දේශනාව අහගෙන මාර්ගය වඩ아가න සතිය හදාගෙන යන්න කාමයේ ගෙවෙන්න සමහර වෙලාවට නිකන් අර තමන්ගේ රාගේ බැලන්ස් කර ගන්නවා සීනි කෑම කාලා වැඩිපුර. හරියට චොකලට් වගේ දේවල්, හරියට පැණි රහ වගේ දේවල් වලට නිකන් අර සමහර අයට ගිජුකමක් එන්න පටන් ගන්නවා. ඒ වගේ ඊට පස්සේ මොකද වෙන්නේ? මෙන්න මේකත් පෙන්වන්නේ
මේකත් පෙන්වන්නේ බුදුජානන් වහන්සේ මේ මාරයාගේ තියෙන ඒ කියන්නේ අපි පුදුම විදියට මේ කෑමත් එක්ක කෑමත් හැබැයි ඒකේ වැඩේ තියෙන්නේ දැන් අපි තුම අපි නොකා ඉන්නවා තීරණය කරා කියන්නකෝ නොකා ඉන්නවා තීරණය කරාම වෙන්දට වඩා කෑම ගැන මතක එනවා. ඒ හින්දා මේක කෑම ප්‍රතික්ෂේප කරලා හරියන්නේ නැහැ. ආහාර ප්‍රතික්ෂේප කළොත් සමහරවිට අපිට වෙන්දට වඩා ආහාර ගැන සිතුවිලි එන ප්‍රමාණය වැඩි වෙන්න ඉඩ තියෙනවා. සමහරට බ්‍රහ්මචාරී අයට කියන්නේ සිල් ගත්ත අයට කියන්නේ ලිංගිකව ඉන්නේ නැහැ කියලා බ්‍රහ්මචාරී සීලය ගත්ත අයට සාමාන්‍ය කාම ලෝකයට වඩා කාමයේ ගැන සිතුවිලි එන්නේ. ඒ මොකද අර යාළ එක ප්‍රතික්ෂේප කරලා නම් තියෙන මේ මනසේ අර ඕනම දෙයක් මනස ප්‍රතික්ෂේප කරන්න ගියාම ඒකට වැඩිපුර ඇදෙන ගතියක් එනවා. ඒක නැවත මතක් වෙන ගතියක් එනවා. ආන් ඒ නිසා දැන් මේ කියන මායාවේ තියෙන ඒ කියන්නේ මේ මායාවේ තියෙන තුන්වෙනි සේනාව කුප්පිපාසාව ඒ කියන්නේ අපි කියන වෙන විදිහට කෑදරකම පුදුමාකාර විදිහේ තියෙනවා මේ කෑදරකමක් කෑදර ගතියක් තියෙනවා. ඉතින් අන්නේ ඒ නිසා අපි තේරුම් ගන්න ඕනේ අර ඊට පස්සේ අපි පුදුමාකාර විදිහට මේ අර ඒ කෑම කියන එක බුදුහාමර හැබැයි ඒක සබ්බාසව සූත්‍රයේ පැහැදිලිව කියනවා මහණෙනි ඔය ආශ්‍රව ශ්‍රය කරන ක්‍රම ටික කියද්දි මේකේ එක අපිට අමාරුම තැනක් කියලා මේ ආහාරයත් එක්ක තියෙන ගිජුකම බුදුජානන් වහන්සේ විස්තර කරනවා එක සූත්‍රයක මට නම මතක නැහැ. මහණෙනි මම පස්වෙනි භික්ෂුව පරාජිකා වෙන පස්වෙනි පරාජිකාව පැනගොත් මම මේ ප්‍රත්‍යවේක්ෂා කරන්නේ නැතුව ආහාර ගත්තොත් එහෙම ඒක මම පස්වෙනි පරාජිකාවට පත් කරනවා කියන්නේ. හැබැයි මම ඒක කරන්නේ නැහැ කියලා. මොකද එහෙම වුණොත් ඔක්කොම ගොඩක් බිසුනාදලා පරාජිකා වෙනවා කියලා. පරාජිකා වුණාට පස්සේ උපසම්පදාව නැති වෙනවනේ බිසුත්වේ. පරාද වෙනවනේ යා. එතකොට ඒ පරාද වෙනවා කියන එකෙන් හින්දා ඒ කියන්නේ බුදුහාම කියන්නේ ඒ තරම් මේ අපි කෑමත් එක්ක අපි යට බැඳිලා තියෙනවා. කෑමත් එක්ක මේ ආහාරයත් එක්ක ඉතින් එතකොට දැන් මෙතන කියන්නේ මේ ඒ කියන්නේ අර ආහාරවල තියෙනවා අපි කොච්චර කෑවත් පැහැයෙන් ආයෙ බඩගිනින ගතියකුත් පොඩ්ඩක් තියෙනවානේ. මේ කෑවට උදේ කෑවට ආයෙ දවල්ෙදි බඩගිනි. දවල් කෑවට ආයෙ රැවෙදි බඩගිනි. මොකද්දෝ මන්ද මේකේ තියෙනවානේ නිකන් අමුතු නිකන් පැය 6න් ආයට ගේනේ සමහර අයට පැය 6නේ පැය 3න් 3 බිස්කට් එකක් හරි වුණත් ඒකක් හරි. නිකන් කනවා ආයෙත් ඒකක් බොනවා ආයෙ කනවා ආයෙ හවසට ඒකක් ඕනේ ආයෙ කනවා. මේ විදිහේ මේ ආහාරයත් ඒකයි මම මේක ප්‍රතික්ෂේප කරලත් බෑ. මේක ප්‍රතික්ෂේප කරන්න ගියොත් ඕනවට වඩා අපි අනික ඕනවට වඩා දුෂ්කර ක්‍රියා කළොත් මේ මාර්ගේ වඩා ගන්නත් බෑ. අර ඒකද බුදුහාමුදුරුවෝ කියන්නේ ආහාරයේ මත්ඤ්‍යතාව කියලා කියන්නේ වචනයක්. බුදුහාර කියන මේ ආහාරයේ ඒ කියන්නේ දැන් පමන දැන ආහාර ගන්න කියලා. ආහාරයේ මත්ඤ්‍යතා කියලා කියන්නේ ප්‍රමාණය දැනගෙන. ඒතර කෙනෙක්ට අහන්න මොකද්ද හාමුදුරුවෝ ප්‍රමාණය කියලා? ප්‍රමාණය තමයි මම ආහාරය ගත්තට පස්සේ මගේ සැහැල්ලුව වැඩි වෙනවා නම්. ඒ කියන්නේ මම ආහාර අරගෙන ආහාර ගත්තට මට බරක් එනවා නම් තද නිදිමතක් එනවා නම් ඒ කියන්නේ මම පෙරේතකමට කාලා. ප්‍රමාණය දන්නේ නැහැ මගේ ප්‍රමාණය දන්නේ නැතුව ආහාරයේ මත්ඤ්‍යතාව නැතුව ආහාර අරගෙන එතකොට ආහාරයේ මත්ඤ්‍යතාව නැහැ කියන්නේ ආහාරේ නැති වුණත් අපිට භාවනා කරන්නවත් බණ අහන්නවත් බෑනේ බඩ දැවිල්ලායි නිකන් හරි කලන්තේ වගේනේ ආහාර ප්‍රමාණයට වැඩිය ගත්තත් බරයි. එහෙනම් එතකොට මෙතන බුදුහාමුදුරුවෝ පෙන්වන්නේ මේ දසමාර සේනාවගේ මේ කුප්පිපාසාව එක්ක අපි ඒ මායයට සටන් කරන්න යනවා නම් පළවෙනි එක තමයි මම ප්‍රමාණය ඒ කියන්නේ අවශ්‍යතාවයට ආහාර ගන්න කියන එක. පමන දැන වළඳන්න කියන එක. පමන මොකද්ද? තමාගේ කායික මානසික සැහැල්ලුව තියෙන ප්‍රමාණය. කයේ මෙන්න මේ ප්‍රමාණයට ආහාර ගත්ත ගමන් මගේ කය නැත්තම් අර සමහරවිට කොත්තු ගැහුවාම තියෙන රයිස් ගැහුවාම නිකන් කොන්ක්‍රීට් දාලා වගේ. අර නිකන් හෙන බරයි නින්ද යන්නේත් නෑ නිකන් හෙන කොන්ක්‍රීට් එකක් ගහලා වගේ. ඒ කියන්නේ ප්‍රමාණය ගිජුකමට ගිහිල්ලා අපි. අර නිකන් ප්‍රමාණයට ගිහිල්ලා නෑ පෙරේතකම ගිහිල්ලා මගේ පෙරේතකම පැනලා. අන්න ඒ වගේ ඒක බුදුහාමුදුරුවෝ උපමාවකට ගන්නේ මෙතනදී කියනවා කාන්තාරයේ ඇතුලේ කාන්තාරයේදී කවුරු හරි මේ අම්මයි තාත්තයි ළමයෙකුයි යද්දී ආහාර නැති වෙනවා යාළුවට. ඊට පස්සේ යාළුවා දැන් කාන්තාරයෙන් ඈතර වෙන්න ඕනේ.
ඒ කාන්තාරයෙන් ඈතර වෙන්න ඕන උනාට පස්සේ අම්මා කියනවා මාව මරාගෙන කාලා තාත්තයි පුතයි යන්න කියලා. තාත්තා කියන බෑ මාව මරාගෙන කාලා ඔය දෙන්න මේ කාන්තාරයෙන් ඈතර වෙන්න කියලා. ඊට පස්සේ ඒ වෙලාවේදී මේ ඒ දෙන්න කතා කරනවා අපි දෙන්න හිටියොත් අපිට ළමයෙක් හදාගන්න පුළුවන් ළමයා මරලා කාලේ යන් කියලා. අම්මා ළඟට යවනවා තාත්තා. අම්මා කියනවා මට බෑ ළමයා මරන්න. ඔයා මරන්න කියලා. ළමයා යවනවා තාත්තා ළඟට. තාත්තා කියනවා මටත් බෑ මරන්න ඔයා මරන්න කියලා. මෙව ළමයා දෙපැත්තට ගිහිල්ලා මැරලා වැටෙනවා. එතකොට බුදුහාමුදුරුවෝ අහනවා දැන් ඒ දෙන්න ළමයාගේ මස් කාලා ඈතර වෙනවනේ කාන්තාරේ. අහනවා ඒ ළමයා අම්මා තාත්තට ළමයාගේ මස් කද්දි ගිජුකමක් තියනවාද කියලා. ඒකට කුප්පිපාසගෙන හරි නිකන් අර පෙරේතෙක්ගේ පිපාසෙන් කාගෙන අර සමහර අය මස් කන්නේ නිකන් අර පෙරේතෙක් කාගෙන එහෙම නිකන් අර කුප්පිපාසාවක් තියනවාද? අර පෙරේතෙක් වගේ කාගෙන යනවාද? එහෙම නෑ. ඒ දෙන්න කන්නේත් ගිජුකමකට නෙවෙයි. ඒ දෙන්න ඒක කන්නේ පවා ඒ දෙන්නට ඊතර වෙන්න ඕන කියන අදහස විතර මිසක් වෙන කිසිම මේකට රස කරන්නවත් මේක විඳින්නවත් මේකට තණ්හාවක්වත් නැහැ. බුදුහාරගෙන අහන් ඒ හැඟීමෙන් ආහාර ගන්න කියලා. අන්න එතකොට මායයට බෑ මේකෙන් අපිව අල්ලන්න. මේ කිජු කරලා අපි ලොල් කරන්න. මේ ආහාර කියන සිද්ධිය, කෑම කියන කුප්පිපාසාව කියන එක. ඉතින් අන්න එතකොට හොඳට බලන්න ඕනේ මේ පොයින්ට් එකේදී කුප්පිපාසාව කියන තැන, ඒ කියන්නේ මම මේ කියන මේක දසමාර සේනාවකින් එකක් කුප්පිපාසාව කියන එක. එතකොට දැන් මෙතනදී එහෙනම් මට එකක් පමණ දැන වළඳන්න ඕනේ. ඊළඟ කාරණේ තමයි මේක වළඳන එකේ අර්ථය අර කාන්තාරේ අම්මයි තාත්තයි ළමයා අනුභව ළමයාගේ මස් කන එකේ අර්ථය තියෙන්නේ ඒක රස විඳින්න නෙමෙයි, ඊතර වීම විතරමයි. ඊළඟ කාරණේ තමයි මම ආහාරය අනුභව කරද්දී කොයිලාවකවත් පුරුද්දට කෑවොත් මායයට අහු වෙනවා. හැම වෙලෙම හොඳම දේ තමයි මම වාඩි වෙලා මගේ ශරීරයට අවධානය අරගෙන මම දැන් මෙතන කියලා ශරීරයට අවධානය අරගෙන ඉස්සෙල්ලාම පොඩ්ඩක් අර මනස තප්පර කිහිපයක් හරි කමන්නේ. ඒ ඉරියව්වත් එක්ක ඉඳගෙන මාව පොඩ්ඩක් සංසුන් වෙන්න දෙන්න. මාව පොඩ්ඩක් සංසුන් වෙන්න දීලා මාව පොඩ්ඩක් නිශ්චල වෙන්න දීලා ඒ සංසුන් භාවයේ ඉඳගෙන මේ නිශ්චල භාවයේ තුල ඉඳගෙනම අර නිකන් තමන්ගේ හතුරෙක්ගේ මස් අදිනා වගේ අදින්න නැතුව හරිම ආදරණීයව සිහියෙන් බොහොම සිහියෙන් කිසිම කලබලයක් නැතුව අපි කියන්නේ SMS දාලා slowly mindfully silent බොහොම නැවතිල්ලේ හොඳ ආදරණීය අවධියකින් නිශ්ශබ්දව මේ ආහාරය ගන්නේ. ඒ ආහාරය ගත්තාම තමන්ට තේරෙයි තමන්ට දැනෙනවා පොඩි ටිකක් ගත්තොත් මට ප්‍රමාණවත් තෘප්තිමත්. ඒ තමන්ට තෘප්තිමත් භාවය දැනෙන්න පටන් ගනි. චුට්ටක් අරගද. ඒතවර ගොඩාක් කන්න ඕනේ නැහැ. අර පොඩි ප්‍රමාණයක ඒක ලෙඩත් අඩුයි සෑහෙන. ඔය ඇත්තටම අපි ලෙඩ වෙලා තියෙන්නේ කන්න නැති හින්දානේ අපි කනවා ප්‍රමාණය වැඩි. අපි ඇබ්බැහිට කන ප්‍රමාණය වැඩි හින්දායි අපි ගොඩක් ලෙඩ තියෙන්නේ අපිට. ඒ නිසා මේ ප්‍රැක්ටිස් කරන පිරිසක් අපි මේ ආධ්‍යාත්මිකත්වයේ පුහුණු කරන පිරිසක් හැටියට ඉතින් අපි ආහාර ගන්න ඉස්සෙල්ලා ඒ ආහාරය අපි ළඟට එද්දි කී දෙනෙක්ගේ මහන්සි වුණාද හැම කෙනෙක්ටම ගරු කරලා අපිට සල්ලි තිබ්බා කියලාම අපිට ආහාර එන්නේ නැහනේ. ගොවිතැන් කරන්න ඕනේ. රසා කරන එයාලා ගොවිතැන් කළේ නැත්තම් වෙන රසා කළොත් අපිට ආහාර එන්නේ නැහනේ. ඒ වගේ මේ හැම කෙනෙක්ම මහන්සි වෙලා තියෙනවා. ඒ හැම කෙනෙක්ටම අපි හදපුරි ගෞරවය දක්වලා ඒ ආහාරයටත් අපි ස්තුති කරලා සම්පූර්ණ එක ආදරණීය ආහාර ගද්දී අර ආහාර මරන්නේ නැහැ අපි. ආහාර වලට ද්වේෂකින් පෙරේතකමක් නෙමෙයි තියෙන්නේ. අවශ්‍යතාවයට හරි ගෞරවාන්විතව, ඒ කියන්නේ ආහාරයටත් ස්තුති කරලා ඒකත් හරි ගෞරවාන්විතව අපි අනුභව කරන්න ගන්න. එතකොට ඔබට තේරෙයි දැන් ඔබ පෙරේතෙක් වගේ කන්නේ නැහැ. හරි භාවනා සතිමත් අවදී ඒක ගන්න සමාධියක් විදියට. අන්න එතකොට අපි ලොල් වීමක් නැති වෙනවා අපේ. ඒ ආහාර ගන්න ගමන් ඉතින් අපිට ඕන ප්‍රඥාව දෙන්න යොදන්න පුළුවන් ඉතින්. බලන්න ඒ දැනීම තුල වෙනම පාන් කියලා තියෙනවද බත් තුල තියෙන නිකන් දැනීම මාත්‍රේ දැනීම තුල කොහෙද බත් කියන පාන්. ඒක හුදු දැනීමක් අන්න එතකොට නුවණත් ගෙනි ප්‍රඥාවක් ගෙනිච්චතර ආහාර ගන්න ගමන් අන්තිමට අපිට මේ ආහාර කියලා වෙනම ලොල් භාවයක් ඉන්නේ නැහැ. වෙන අපිට ආහාර වලට වෙනම හැඩයක් නැහැ චිත්‍රයක්.
ආහාර මම මේවට ලැදදී කියලා අර ඒ වචනේ පාවිච්චි කරාට ඒ එන ඒකට අර්ථයක් නැති වෙනවා අර ලොල් කියලා බැදිලා තියෙන ආහාර වලට තියෙන මේවට කැමති මේවා මෙහෙම කියලා ඒ ලොල් බවත් ගෙවි නුවණත් යෙදුනොත් ඒ ආහාරය පිළිබඳ හොඳයි මට ඉතින් ඒ ටිකක් ඇතිද මේ තව මොනවද කරුණක් ගැන ඕනද අපි මතක් කරන්න කියන්නම් ඊළඟ තියෙන්නේ පඨමාතේ කාමා ဒ ුතියාරති උච්චති තතියක් කුපිපාසාතේ චතුර්ථි තණ්හාය පෞච්චති බුදුහාඳුර පෙන්නනවා මෙතන මේ හතරවෙනි මාරයාගේ තියෙන හතරවෙනි එක තමයි මේ හතරවෙනි සේනාව තමයි තණ්හාව හැබැයි මෙතන බලන්න දැන් මුලින් කාමය කියනවා මුලින් කාමය කියලා දැන් හතරවෙනියට ගන්නවා වචනේ වෙනස් කරනවා තණ්හාව කියලා මෙතන. මුලින් පඨමාති දැන් කාමයයි මෙතන හැබැයි දැන් හතරට ගන්න බුදුහාඳුර පෙන්නන්නේ මේ හතරවෙනි මාර සේනාවේ තණ්හාව. දැන් තණ්හාව කියන එක නිකන් ඒකට කියන්නේ පරේක්ෂණ තෘෂ්ණාවක් තියෙනවා කියලා අපේ ඇතුලේ. පරේක්ෂණ තෘෂ්ණාවක් තියෙන්න ගන්නවා. පරේක්ෂණ තෘෂ්ණාව කියලා කියන්නේ දැන් අපි භාවනා කරලා අපේ හිත දැන් අර එන්නේ හිස් වෙලා යනවා. අපි කිසි අරමුණක් යමක් දෙයක් කරලා කතන්දර ගොත දුවන්නේ. එහෙම දුවන්නේ නැති වෙලා අපි එන්නේ අපි අපේ සිහි නුවණත් එක්කම අපි තැම්පත් වෙන්න අපේ හිත නිකන් මෙන්න මේ වගේ දේවල් ටිකක් කරන්න ගන්නවා. පරේක්ෂණ කියන්නේ අපි හිතනවා දැන් එකපාරට දැන් පොඩ්ඩක් මම බලලා ඉන්න ඕනේ අම්මලාටත් මේක කියන්න පටන් ගන්න ඕනේ මගේ ඥාති විතරක ටික පටන් ගන්නවා. නැත්නම් මම මේක ලෝකෙට දැන් කියන්න පටන් ගන්න ඕනේ ගිහිල්ලා. ලෝකෙට කියන්න ඕනේ. දෙමව්පියන්ට දැන් මේවා එකක්වත් නරක දේවල් නෙවෙයි යහපත් දේවල් නේ හොඳ දේවල් නේ. හැබැයි ඒ වුණාට මේ වෙලාවේ තමන් මේ වඩාගෙන ගියපු විදර්ශනා නුවණ කඩනවා. සමාධිය කඩනවා. ඒ සමාධියයි නුවණ කඩලා අර විතර්කයේ ඔස්සේ මම ප්‍රපංච කර යනවා. ඒකේ අවස්ථාව හම්බුනොත් කරාට කමක් නැහැ. හැබැයි මම මේ කියන්න උත්සාහ කරන්නේ අරව ඇවිල්ලා ඒකෙන් මාව යට කරනවා. ටික ටික ඒ විතර්ක වලින්ම මාව යට කරන්න ගන්නවා. ඒ කියන්නේ දැන් ඊට පස්සේ ජනපද විතරක ඥාති විතරක නැත්තම් මම මෙහෙම ඉඳලා හරියනවද පොඩ්ඩක් රට ලෝක ගැන පොඩ්ඩක් දැනගන්න ඕනේ මොනවද මේ ලෝකේ ඉන්නේ මම දැන් ෆෝන් උත් අයින් කළා මම පොඩ්ඩක් ෆෝන් එකක් ගන්න ඕනේ මොනවද ලෝකේ වෙලාද දන්නෙත් නෑ මේ වෙද්දි කියලා නිකන් අපිට නිකන් අර ආයෙ ෆෝන් එකක් අරගන්න මෙහෙමයි ඒක අර එකපාරට කියන්නේ බන පහන්න කියලා ඒනට අපි ටික දවසක් ඇත්තමයි තියෙන්නේ බන විතරක් නෙමෙයි වෙන ආයෙ යනවා මෙහෙ යනවා සින්දුවකට යනවා එහෙම යනවා කියලා ඕක මුලින් පටන් ගන්නෙ මම මේ ෆෝන් පාවිච්චි කරන්නේ නම් වෙන මොකටවත් නෙමෙයි බන අහන්න විතරයි කියලා. එහෙම තමයි නැත්තම් මම මේ මගේ අම්මට බන් ටිකක් කියන්න කියලා ෆෝන් එකක් ගන්න. උතනින් පටන් ගත්තට ඕක උතනින් ඉවර වෙන්නේ ආයෙ යන්නේ අරකටම කාමයටම තමයි. පටන් ගන්නෙ අර වගේ දෙයකින් අපි ආයෙ. මම මේ යන්නේ මේකට කියලා. යහපත් දෙයක් කරන්න. උදේ නැගිටින ඉලාව සමහර අය කියන එලාම් එක තියාගන්න. එලහම් එක තියාගන්න ගන්න ෆෝන් එක. මේ වගේ කියලා ඊට පස්සේ දන්නේ අපි ඊට පස්සේ අපි ආයෙ අර කාම විතරක වලටම යට කරනවා. අන්න එහෙම නැත්තම් මෙන්න මෙහෙම ටිකකුත් උතනදී වෙන ඔය පරේෂණ තෘෂ්ණාව කියලා කියන්නේ දැන් අපි අර භාවනා කරගෙන සිහිය වැඩුණාම අපිට නිකන් එක සිදුවීම් චිත්‍ර වශයෙන් මතුවෙන්න ගන්නවා. දැන් අපි භාවනා කරලා අපි හොඳට අපේ සමාධිය වැඩෙන්න ඒ සමාධිය ඇතුළේදීම අපිට නිකන් දෙවියෝ ඇවිල්ලා අපිට කතා කරනවා වගේ ඉන්න ගන්නවා. මැසේජ් දෙන්න පටන් ගන්නවා. නැත්නම් එක ඥාති මිය ගියපු අය කතා කරනවා වගේ හෙන්න ගන්නවා. ඒ වගේ චිත්‍ර රූප පේන්න ගන්නවා. එහෙම නැත්නම් අපිට අපේ නිකන් අර පෙර ආත්ම වගේ සිද්ධි නිකන් අපිට දැනෙන්න ගන්නවා. අපිට හිතනවා නිකන් ඒකම ආය අර අපේ හිත නිකන් ඒක හොයන්න ආස හිතෙනවා. ඒ මොකද්ද කියලා දැන් ආය අර නිකන් පස්සට මෙනෙහි කරන් යන්න. අර මේ මෙවැනි චිත්තය ඔස්සේම අපි ඔය කියන්නේ මේ පරචිත්ත විජානන පුබ්බේ නිවාසානුසුති පෙති වලට පෙර කඳ ඒ අර එක චිත්ත මත නිකන් ඒ සමහර අයව නිකන් ඒවට ඇදලා අදිනවා. ඇදලා ගන්න ගතියක් තියෙනවා. අදින ගතියක් තියෙනවා අපේ. අන්න
නිකන් අර ඒ භාවනා කරන් යන අයට තමයි ගොඩක් එන්නේ. භාවනා කරලා සමාධිය හැදුනට පස්සේ අපි අර සංඥා සියුම් වෙනවනේ. ඒ සංඥා සියුම් වුණාම ගොඩාක් අපි සෙන්සිටිව් වැඩි වෙනවා. අපිට මේ හැම දෙයක්ම දැනෙන්න ගන්නවා. ඔය සෙන්සිටිව් වැඩි වෙච්ච අයනේ ඔය භාවනා කරලා ධානය වලට ගියපු අයනේ ඔය මේ ආයුර්වේද හොයාගෙන තියෙන්නේ. ඊට පස්සේ එක එක නක්ෂ ශාස්ත්‍ර. ඔය වගේ මුලට ගිහිලා බලන්නකො ඔය ඔක්කොම හොයලා තියෙන ඉරිසිවරු. අර ඒ ඉරිසිවරු අර එයාලගේ අර එන සමාධියත් එක්ක ආයෙ පාරක් බාහිර පැත්තට හැරිලා තියෙනවා. නිවනට වඩා ආයෙ මේ ලෝකේ හොයන්න. ආන් ඒ වගේ අර ඒ ඔය භාවනා කරලා සමාධියදී අර ඒවට ආසාවක් එන්න ගන්නවා. ශක්ති වලට, පවර්ස් වලට. මොකද්ද මන්ද නිකන් අර නිවීමම නෙමෙයි. නිවීමම නිවනම නෙමෙයි. අර ඒ කියන්නේ අර හීලින් පවර් එන්න ගන්නවා නිකන් අර මම ඒ භාවනා කරලා ගිහලා මං කාගේ හරි ඇඟේ අත තියද්දිම නිකන් සුව වෙනවා. ඒක මම ගිහලා ඇහුවා ගුරුවරයාගෙන් දැන් ඕක අපිට භාවනා කරද්දී එද්දි ඉතින් හාමුදුරුවෝ මොකද අපි කරන්නේ කියලා. මට කිව්ව දේ තමයි ඔන්න ගුරුවරයා කමක් නැහැ. ඒක මේ අවශ්‍ය කෙනෙක් අවශ්‍යතාවයකට විතර පාවිච්චි කරන ඒකෙන් බිස්නස් කරන්න යන්න එපා. Tamante එහෙම ආධ්‍යාත්මික භාවනා කරගෙන යද්දී ඒ වගේ ශක්ති ඇති වෙයි. හැබැයි ඒ වගේ දේවාල දාන්න එපා. ඒ වගේ හීලින් සෙන්ටර් කරන්න යන්න එපා. අන්තිමට ඔබ අර ඔබේ නිවීමට ගියපු ගමන අතර කරලා අන්තිමට වෙන පැත්තකට හැරෙනවා. අන්තිමට ඕක යන්නේ ආය ලාභ සත්කාර හොයන්න. අර මට ධර්මයේ වඩාගෙන යද්දී ආධ්‍යාත්මික ශක්ති ටික මම යූස් කරනවා මගේ පැවැත්මට. අර මගේ ඒ කියන්නේ මම මේ විමුක්ති මාර්ගයේ වඩාගෙන යද්දී මාතුල ගොඩ නැගිච්ච ආධ්‍යාත්මික ශක්තියින් තියෙනවානේ. ඒ ශක්ති කිසිම ලෞකික දියුණුවකට පාවිච්චි කරන්න හොඳ නැහැ. එතකොට අපි පිරීලා යනවා. තනිකරම අහු වෙනවා මායයට. පරිේශන තෘෂ්ණාවට. ඒ කියන්නේ මේ නිවීමට බර වෙන්නේ නැතුව ආයේ මේවා තේරුම් ගන්න, විශ්වයේ තේරුම් ගන්න, බාහිරේ තේරුම් ගන්න, බාහිරේ වෙනස් කරන්න. ඒකයි අපි කියන්නේ ඒකනේ බුදුරජාණන් වහන්සේ විසුණු වහන්සේලාට තහනම් කරලා තියෙනවා. ඉදි ප්‍රාතිහාර්ය පාන එකක් තහනම් කරලා තියෙනවා. ආදේශනා ප්‍රාතිහාර්යයත් ආදේශනා කියන්නේ හිත් කියවන්න. මිනිසුන්ගේ හිත් දැනුණට කමක් නැහැ. ඒ හිත් කියවන්න යන්න එපා. දැන් ඒක සාතරහන් වගේ එනවනේ. ප්‍රාතිහාර්ය පාන එක තහනම් කළා. විශ්වයට කිව්වේ අනුශාසනා ප්‍රාතිහාර්ය විතරක් ජීවිතේ කරන්න කිව්වා. ඒ කියන්නේ මේ තමන් වඩපු විමුක්ති මාර්ගයේ විතරක් කියන්න. වෙන කිසි මැජික් කරන්න එපා කිව්වා. ඒ විනය පිටකේ තහනම් භික්ෂුවකට වෙදකම් කරන එක, වෙදකම් කරන ඒවා ඊට පස්සේ ඒ වගේ ප්‍රාතිහාර්ය ප්‍රාණ ඒවා අනිත් අයගේ හිත් කියවලා ඒ අයට යන ඒ ඔක්කොම මොකද ඒ හැම දෙයකින්ම අපි අපේ මේ නිවීමට යන ගමන બ્લોක් කර ගන්න පුළුවන්. පරිේශන තෘෂ්ණාවට වැටෙන්න පුළුවන්. අනිත් පරිේශන තෘෂ්ණාවට ගියාම මොක වෙන්නේ ආයෙ වැටෙන්නේ ගිහිල්ලා අර කාමයට අර ලාභ සත්කාර වලටම යට කරන්නේ. අන්නේ නිසා මේ මායාවෙන් යට වෙන්න නොවී ඉන්න නම් මට තේරෙන හැටියට මේ මායාවෙන් යට නොවී ඉන්න නම් පළවෙනි එක තමයි ඒ කියන්නේ අපිට තේරෙන්න ඕනේ අපේ පළවෙනිවද දෙවනුවද තෙවනුවද අරමුණ නිවීම විතරමයි. වෙන මේ පැවැත්ම කිසි දෙයක් මට එපා. ඒ කියන්නේ හරියට නිකන් ගුරුවරයා කියනවා ගිහිල්ලා නෙළුම් මල් හොයාගෙන එන්න පූජාවට කියලා. එක්කෙනෙක් එනවා. දෙන්න ගිහිල්ලා එනවා. එක්කෙනෙක් එනවා හිස් අතින්. අනිත් කෙනා එනවා වතු සුද්ධ මල් අරගෙන. ඒක ගුරුවරයා අර හිස් අතින් ආපු මිනිස්සයාට ස්තුති කරලා වතු සුද්ධ මල් අරන් ආපු මිනිස්සු කණේ කාරක් ගහනවා. එයි කණ්ඩ ගහන්නේ. නෙළුම් මල් හොයාගෙන එන්න ගියා නම් නෙළුම් මල් හොයාගෙන එන්න. වෙන ඒවා හොයාගෙන එන්න යන්න හොඳ නැහැ. නුඹ නිවන් දකින්න නිවෙන්න ගියා නම් නිවෙන්න ඕනේ. නැතු ආය වෙන ඒවා උස්සන් යන්න ඕනේ නැහැ. ඒක අරයට ගේන්න කිව්වම එයා වතු අන්නේ වගේ තමයි මෝක්ෂ මාර්ගයේ වඩාගෙන යද්දි මේක නිකන් මට හිතෙන්නේ මේ නිකන් මැණිකක් හාරනවා වගේ අපි මැණිකක් හොයාගෙන යනවා. සමහර අය මැණික් හාරන්න ගිහලා අර කළුවර ගස් හරාගෙන යනවා. මුලින්ම යනවා බිස්නස් කරන්න. සමහර අය ටිකක් හාරන් ගිහිල්ලා සමහර අය පස් හම්බුනහම අර යපස් වගේ පස් බිස්නස් කරන්න ගන්නවා. තව සමහර අය තව ටිකක් හාරනවා මේකේ. සමහර අයට හොඳ වතුර හම්බ වෙනවා. එයා ඊට පස්සේ මැණික හොයන එක අතහැරලා වතුර බිස්නස් කරන්න ගන්නවා. ඔය අතර එක්කෙනෙක් තව ටිකක් හාරනවා. තව ටිකක් හාරද්දි කළු ගලක් හම්බ වෙනවා. ගොඩක් අය ගන්න අපෝ මෙතනින් යාර මට හාරන්න බෑ කියලා අතහරිනවා. තව එක්කෙනෙක් ඉන්නවා යා ගලත් පලාගෙන යනවා කොහොම හරි අමාරුවෙන් හරි.
පලන් ගියාට මැනික් හම්බ. ඇත්තටම මැනික් හම්බෙන්නේ එක්කෙනාට. අනිත් අර ගියපු සෙට් එකම තැන් වල બ્લોක් වුණා. ඒක අන්න ඒ වගේ මෝක්ෂ මාර්ගයේ මේක පටන් ගත්තා නම් නිවන් දකින්න ආයේ වෙන කොහෙවත් මන් අතර වෙන්නේ නැහැ. වෙන ශක්ති වලවත්, වෙන ප්‍රාතිහාර ශක්ති වලවත්, වෙන එනර්ජි වලවත් ඒවා තියෙයි. ඒවා අවශ්‍යතාවයක් වුණොත් ඔය කාටට උපකාරයක් කරනවා. හැබැයි ඒවා ඒ වගේම මම වවාගෙන කණ්ඩ යන්නේ නැහැ. ආන් එතකොට ඒ කියන්නේ මගේ මූලික අරමුණ තියෙන්නේ නිවන විතරයි. මම නිවන් දකින්න ගියා නම් එච්චරයි ආ. වෙන ඒවා මට අදාළ නැහැ. ගියපු දේ කරා එච්චරයි. ගියපු දේ අමතක වෙන්න දෙන්නේ නැහැ ඇතුලේ. මම දැන් ඔබ මේ ආරාමයට ආව නම් ඔබට මතක් වෙන්න එපා ඔබ ආවේ මොකටද කියලා. නැතු මේක ඉන්න අයක බැඳීම් හදන්නවත් සාපේක්ෂක මේ අයට මැජික් පෙන්නන්නවත් නෙමෙයිනේ. ආවේයි මම මෙහෙට. ඒක අමතක වෙන්න දෙන්නේ නැහැ කොතනකවත්. ඒක අපිට අමතක වෙලා යනවා. ගිහිල්ලා අපි මොකක් හරි වල තමන්ට අනන්‍යතාවයක් හදාගෙන ඩෙන්ටිටියක් හදාගෙන නිකන් ඒක ඇතුලේ වැජ්ජ වෙලා ඉන්න හදනවා. අන්න ඒ වගේ අපි තේරුම් ගන්නවා මම මේ කතාව නිවීමට අන්නේ ඒ නුවණ අපේ තියෙනවා නම් එතකොට අපි කියන්නේ මැනිකක් හරන්න ගියා නම් මැනික වෙනකම්ම යන්න. මග මහන්සි කියලා නතර වෙන්නත් එපා. මග තියෙන ඒවා අල්ලගෙන අහුවෙන්නත් එපා. ඒ කියන්නේ විමුක්ති මාර්ගයේ වඩ아가න යද්දී අපේ එන පවර්ස් අවදි වෙන්න ගන්නවා. අපේ හැකියාවල් මතු වෙන්න ගන්නවා. කවදාකවත් නැති විදිහට අපිට මේ විශ්වයේ දේවල් දැනෙන්න ගන්නවා. මේ සෝවාදහමේ දේවල් දැනෙන්න පටන් ගන්නවා. ඒ වුණාට අපි ඒ කිසිම දෙයක් කියන්නේ කෙල පිටා තරමවත් ගණන් ගන්න. ඒ කිසිම දෙයක් හොයන්න නෙමෙයි මම මේකට ආවේ. එක අරමුණකින් පැමිණියේ. ඉතින් එච්චරයි. ඒක ලැබෙනකන් යනවා ඉවරයි. වෙන කිසි මොන දේ දුන්නත් ආය හැරෙන්නේ නැහැ ආපස්සට. ඒක අල්ලගෙන මේ ඇති මට කියලා. ඒ කිසිම දෙයක නතර වෙන්නේ නැහැ. ආන් ඒ ගතිය තිබ්බොත් මේ මෙතනින් අපිට ගැලවෙන්න පුළුවන්. ඒ වගේම තමයි අර හැබැයි වැඩේ තියෙන ගැඹුරට යන්න කරන්න දෙයක් නැහැ. පුළුවන් තරම් මුකුත් නොසුම්මයි රික්කි. නිකන් හිටපන්. ඒ කියන්නේ නිකන් ඉන්නවා කියලා කියන්නේ නිකන් ඒකත් තව ක්‍රියාවක් නෙමෙයි. නුවණ එදෙන්න මම යට දෙයක් නැහැ. පැවැත්ම නැති වෙන්න පටන් ගන්නවා. ආන් එතකොට තමයි මේකේ අමාරු කෑල්ල තියෙන්නේ. එන්න මේ අනාත්ම භාවය මතුවේදී ශූන්‍යතාවයේ මතුවෙන්න. තමයි මේක දඟලන්නේ. අනේ මොනවා හරි කරන්න මොනවා හරි හොයන්න ඔය මොනවා හරි බාහිරට ආය අද්දවනවා මේ ශුන්‍යතාවයේ මතුවෙන්න. මේ ප්‍රඥාව වර්ධනය වෙන්න. අර පරේක්ෂණ තෘෂ්ණාව එන්න පටන් ගන්නවා. ඒ නිසා අපි මොනම අත්දැකීමක් ලැබුවත් අපි මන්ත්‍රය වගේ අපේ නුවණක් තියෙනවා. කිසිම දෙයක් හොඳයි කියන්නේ නැහැ නරකයි කියන්නේ දෙයක් කියලා දරන්නේ නැහැ. නුවණම තියාගෙන ඒ කිසි එකම මන්ත්‍රේ මම නෙමෙයි මගේ නෙමෙයි ආත්මෙ නෙමෙයි කියන දැක්ම. හිතන එක නෙමෙයි. ඒ නුවණම ගෙනියනවා. ඒ නුවණ ගෙනිච්චාම අර දෙයක් අල්ලගෙන පරිශන බාහිරට දුවන්නේ. ආන් ඒ නුවණ ගෙනියන ගමම්ම පුළුවන් තරම් දැන් එන්න වෙන්නේ තව ඇතුලේ හුදකලා වෙන එක. හුදකලාවම අගය කරනවා. ඒතං සන්තං ඒතං පණිතං යදිදං උපේක්ෂා. මේ උපේක්ෂාව මේ කියන ප්‍රඥාව හරහා ආපු උපේක්ෂාවම සාන්තයි. නුවණ හරහා ආපු උපේක්ෂාවම ප්‍රණීතයි. ඒක ප්‍රණීත කරන්න ආයර අපි මේ බාහිරට වටිනාකම් දෙදී ඒ වටිනාකම් දෙදී දුවන ගතිය ගෙවෙන්න ගන්නවා. මොකද අපි ප්‍රඥාවටමයි සාන්තයි උපේක්ෂා ප්‍රඥාවන්ත වූ උපේක්ෂාව සාන්තයි කියාමයි දකින්නේ. ඒ කල්යාණ ඒකට වැඩ කරන කල්යාණ මිත්‍රයමයි ආශ්‍රය කරන්නේ. එයාලත් එක්කමයි සාකච්ඡා කරන්නේ. එහෙම කරන්න අපිට තේරෙන්න පටන් ගන්නවා සම්පූර්ණ අපේ පරේක්ෂණ තෘෂ්ණාව ගෙවෙන්න ගන්නවා. අපි හෙට එහෙමනොත් ඉරු ටික හෙට වනිද්ද කතා කරමුද එහෙනම්? හොඳයි. තේරුම් ගන්නයි.